ඈත අතීතයේ පටන් මිනිස් වර්ගයා අඳුරින් මුදා ආලෝකයේ වෙත ගමන් කරවීම සඳහා අල්ලා සිය දූතයන් ලොවට එවුවේය. ජනයන් සමග සුහදව හා කන්කලු විලාශයෙන් කතා කර කරුණු පැහැදිලි කරන මෙන්ද එසේ එවන ලද සිය පණිවිඩකරුවන්ට දෙවියන් උපදෙස් දුන්නේය. ඉස්ලාමික් රිසර්ච් ෆවුන්ඩේෂන් හෙවත් IRF හි මෙහෙයවන්නේද මෙයයි. එනම් සත්‍ය පණිවිඩය ජනයා වෙත පැතිරවීමයි. 1991 වර්ෂයේ ස්ථාපිත කරන ලද IRF විද්‍යානුකූලව හා විශිෂ්ට අරමුණු සහිතව ඉස්ලාමයේ වටහා ගැනීම සඳහා මෙන්ම එය පැහැදිලි කිරීමට අවශ්‍ය දැනුම මෙන්ම පහසුකම්ද සපයන ආයතනයකි. මෙහි වැඩසටහන් ප්‍රධාන වශයෙන් ඉලක්ක වී ඇත්තේ ඉස්ලාම් ධර්මයේ පිළිබඳ ඇති වැරදි මත ඉවත් කිරීම හා ඉස්ලාම් ධර්මයේ පිළිබඳ වැටහීම ප්‍රවර්ධනය කිරීමේ අරමුණු වලින් යුතුවයි. ඉස්ලාමයේ ප්‍රචාරය කරන දායිවරුන් සඳහා වන පුහුණු වැඩසටහන්ද මෙහි ඇතුළත් වේ. එපමණක් නොව ලොව ඇති අති නවීන ශ්‍රව්‍ය හා දෘශ්‍යාකාර පාසුකම්ද IRF ආයතනයේ තිබෙන අතර මෙමගින් නිර්මාණය කරනු ලබන වැඩසටහන් ලොව 150කටත් අධික රටවල් සංඛ්‍යාවක රූපවාහිනී ඇතුළු අනෙකුත් මාධ්‍යයන් ඔස්සේ ප්‍රචාරය වෙමින්ද පවතී. IRF හි සභාපති වශයෙන් ක්‍රියා කරමින් විශිෂ්ට සේවාවක් ඉටු කරන වෛද්‍යාචාර්ය සාකිර් නායක් ඇමරිකාවේ පටන් අප්‍රිකාව මෙන්ම ආසියාව පටන් යුරෝපා මහද්වීපයේ රටවල් ගණනාවකටද නිරන්තරයෙන් සංචාරය කරමින් ඉස්ලාම් ධර්මයේ පැහැදිලි කිරීමට දැවැන්ත උත්සාහයක යෙදී සිටී. ඉස්ලාම් විරෝධී ව්‍යාපාරවලින් ලොව පුරා පතල කර තිබූ විවිධ වැරදි මත වෛද්‍යාචාර්ය සාකිර් නායක් විසින් සුණු විසුණු කර ඇත. ආචාර්ය සාකිර් නායක් වෛද්‍යවරයෙකි. සිය කතනවලින් පසුව ඉස්ලාම් ධර්මයේ විවේචනය කරන්නන්ට හා ඒ පිළිබඳ ප්‍රශ්න නගන්නන්ට ඉතා පැහැදිලි හා නොසෙල්විය හැකි අන්දමින් විග්‍රහ කර දෙන්නෙකු ලෙසින් වෛද්‍යාචාර්ය සාකිර් නායක් ලෝ ප්‍රකටය. එමෙන්ම ලොව ඇති ප්‍රධාන ආගම්වල වැකයන්ද සඳහන් කරමින් පැහැදිලි කිරීම් සිදු කිරීම පිළිබඳවද ඔහු ප්‍රසිද්ධය. වෛද්‍යාචාර්ය සාකිර් නායක් මෙන්ම IRF හි අනිකුත් විද්වතුන් විසින් ඉස්ලාම් ධර්මයේ ප්‍රචාරය කිරීම සඳහා පළදායී ක්‍රමවේදයන් අනුව දායිවරුන් පුහුණු කරනු ලැබේ. IRF වෙබ් අඩවියද අවශ්‍ය තොරතුරු නොමිලේ සපයයි. මෙම වැඩසටහන සිංහල බසට පරිවර්තනය කිරීමට අනුමැතිය දුන් ඉස්ලාමික් රිසර්ච් ෆවුන්ඩේෂන් IRF ආයතනයට අපගේ ස්තුතිය පුද කරමු. මෙම සංයුක්ත තැටිය කිසිදු වෙනසක් නොකර එලෙසින්ම පිටපත් කර භාවිත කිරීමට අප අනුමැතිය දෙන අතර එය කිසිදු මුදල් ඉපැීමේ කටයුත්තක් සඳහා යොදා නොගත යුතුයයිද අවධාරණය කරමු. හිතවත් ප්‍රේක්ෂකීනි, ඔබ නරඹන්නට සූදානම් වන්නේ ඉස්ලාමයට හා මුස්ලිම්වරුන්ට එරෙහිව බටහිර දුෂ්ට බලවේගයන් විසින් මුදාහැර ඇති ඇතැම් අභූත ආදේශයන්හි ඇති අසත්‍ය බව සනාථ කර සත්‍ය තතු පැහැදිලි කිරීමේ වැඩසටහනකි. ඉස්ලාමයේ යනු මිනිස් වර්ගයාට දෙවියන් විසින් පහළ කර දෙන ලද අති විශිෂ්ටතම ජීවන ක්‍රමයයි. එය මිනිසුන්ගේ ජීවිතයේ පිළිබිඹුවහොත් ලොව නිත්‍ය සාමය හා සමාදානයේ ඇතිවනු ඇත යනු ශුද්ධ කුරාණයේ සහතිකයයි. නමුත් මිනිසුන්ගේ සම්පත් සූරා කන්නා අටියෙන් ඔවුන්ගේ දේශයේම ඔවුන් වහලුන් බවට පත්කර එයින් තමන් පමණක් යැපෙන්නට මාන බලන, එමෙන්ම මෙම කූට අදහස් මුදුන්පත් කර ගැනීමට කුමන්ත්‍රණ කරන ඇතැම් කුරිරු බලවේගවලට ඉස්ලාමයේ දෙසුම් බලවත් බාධාවක් නිසා එම බලවේග ඉස්ලාමයට හා මුස්ලිම්වරුන්ට බිහිසුණු මුහුණුවරක් ආදේශ කර ඇත. ජිහාද් යන ඉස්ලාමීය සංකල්පයට දී ඇති භයානක නිරූපණයද එවැනිම වූ ඔවුන්ගේ එක් කුමන්ත්‍රණයක ප්‍රතිඵලයකි. ලොව ජනයා එම වචනය සවන් වැකුණු විගස තැතිගන්නේ එහෙයිනි. මෙමගින් ලොවට සාමය උදාකිරීමට පහළ වූ සත්‍ය ආගමක් පිළිබඳ ලෝවැසියාගේ සිතෙහි වැරදි ආකල්පයක් ඔවුන් ඇතිකර ඇති බව පැහැදිලිවම පෙනෙන්නට තිබේ. ජිහාද් යනු කුමක්ද? එම වචනය ශුද්ධ කුරාණයේ කෙබඳු අවශ්‍යතාවයක් සඳහා භාවිත කර ඇත්තේද? මෙම වචනය ලෝවැසියා තැතිගැන්වීමට කෙලෙසින් විකෘති කරනු ලැබ ඇත්තේද? මුස්ලිම්වරුන් අන්තවාදී ලෙසින් විග්‍රහ කරනු ලැබීමේ පසුබිම කුමක්ද? මෙවැනි ප්‍රශ්න ගණනාවකට පිළිතුරක් ලෙසින් මෙම වැඩසටහන තිබෙනු ඇතැයි යන්න අප විශ්වාස කරමු. මෙය නරඹන ඔබ මධ්‍යස්ථ සිතින් යුතුව මෙය විශ්ලේෂණය කරන මෙන් උදක් ඉල්ලා සිටිමු.
දෙවියන්ගේ සිතැඟි තිබුණහොත් එවැනි තවත් ප්‍රයෝජනවත් පැහැදිලි කිරීම් ගණනාවක්ම අනාගතයේදී ඉදිරිපත් කිරීමට අප බලාපොරොත්තු වෙමු. ඉන්ෂාල්ලා වැඩසටහන ආරම්භ කරන්නයි යන්නේ. ෆායිම් සහෝදරයා ශුද්ධ කුරාණයෙන් වැකි කීපයක් පාරායණය කරයි. අඅඋදු බිල්ලාහි මිනශ් ෂයිṭානිර් රජීම්. බිස්ම ල්ලාහිර් රහ්මානිර් රහීම්. من أجل ذلك كتبنا على بني إسرائيل أنه من قتل نفسا بغير نفس أنه من قتل نفسا بغير نفس أو فساد في الأرض أو فساد في الأرض فكأنما قتل الناس جميعا ومن أحياها فكأنما أحيا الناس جميعا ولقد جاءتهم رسلنا بالبينات ثم إن كثيرا منهم بعد ذلك في الأرض لمسرفون. පරම දයාබර වූ අල්ලාහ්ගේ නාමයෙන්. එනිසා අප ඊශ්‍රායෙල්ගේ දරුවන්ට මෙසේ නියම කළෙමු. මිනිමෙරුමකට හෝ පොළොවේ කලහ ඇති කිරීමට දඬුවමක් ලෙසින් නොමැතිව කෙනෙකු ඝාතනය කරයි නම් ඔහු මුළු මිනිස් වර්ගයාම ඝාතනය කළා හා සමාන වේ. එමෙන්ම කෙනෙකු ජීවිතයක් රැකගනී නම් ඒ මුළු මිනිස් වර්ගයාම රැකගත්තා හා සමාන වේ. ඇත්තෙන්ම ඔවුන් වෙත අපගේ දූතයන් පැහැදිලි සාධක හා සලකුණු සහිතව පැමිණියෝය. එයින් පසුවද ඔවුන්ගෙන් බොහෝ දෙනෙකු අල්ලාහ් විසින් නියම කරන ලද සීමාවන් නොකඩවා ඉක්ම වූවෝය.
අල්හම්දුලිල්ලාහ් අල්හම්දුලිල්ලාහි රබ්බිල් ආලමීන් වස්සලාතු වස්සලාම් අලා රසූලිල්ලාහ් වඅලා ආලිහි වඅස්හාබි අජ්මයින් අමා බාද් අඅඋසු බිල්ලාහි මිනෂ් ෂයිතෝනිර් රජීම් බිස්මිල්ලාහිර් රහ්මානිර් රහීම් رب اشرح لي صدري ويسر لي امري واحلل عقده من لساني يفقهوا قولي ගරු ප්‍රදාන මුත්තා හිතවත් ප්‍රේක්ෂකයනි ඔබ සියල්ල ඉස්ලාමීය ආචාර ක්‍රමය අනුව අස්සලාමු আলাইකුම් ව රහ්මතුල්ලාහි ව බරකාතුහු කියා මා සාදරයෙන් පිළිගනිමි අල්ලාගේ ආශිර්වාදය සාමය හා ශාන්තිය වන අප සියල්ලන්ටම ඇතිවේවා. දෙවියන්ගේ සිතඟ පරිදි අප අතර ඇති සමානාත්මතාවයන් හඳුනා සමාජ එකමුතු බව වඩාත් වැඩිකිරීමට තුඩු දෙන අන්‍යෝන්‍ය වැටහීමක් මෙම හමුව තුළින් අපට හිමිවුණු ඇත යනු මට ඒකාන්තයි. අදදිනේ ප්‍රධාන කතිකාව වන ඩොක්ටර් සාකිර් නායක්ව හා ප්‍රධාන අමුත්තා හා මෙහි පැමිණ සිටින සියලූම මහත්ම මහත්මීන් එමෙන්ම මෙම හමුවට දායක වූ සංවිධායකයන් හා ස්වේච්ඡා සහෝදරයන්වද මම ඉතා කෘතඥපූර්වකව හා සාදරයෙන් පිළිගනිමි. ඍජු මාර්ගයේ ගමන් කිරීමට සර්ව බලධාරී දෙවියන් අපට ආශිර්වාද කරත්වා. එමෙන්ම මෙම හමුවෙන් ප්‍රයෝජනය අත්කර ගැනීමටද ඔහු අපට මඟ පෙන්වත්වා. ආමීන්. තවන අල්හම්දුලිල්ලාහි රබ්බිල් ආලමීන්. Salam alaikum. ආගමික නිදහස කියලා කියන්නේ ඇමරිකාව ගත්තහම විශේෂ අගයක් තියෙන කරුණක්. පොදු මතයක් තියෙනවා ඇමරිකානුවන් වෙන අපිට ආගම ගැන වැඩි තැකීමක් නොකරන ජන කොට්ටාශයක් කියලා. මම මේ පැමිණිලා ඉන්නේ ඒක වැරදි කියලා ප්‍රකාශ කරන්න. ඇමරිකානුවන් ආගම ගැන ඉතාම ගැඹුරු විදිහට හිතන ජන කොට්ටාශයක්. අපිට ආගම කියලා කියන්නේ පොදු දෙයක් වෙනුවට පුද්ගලික දෙයක් කියලා කිව යුතුයි. කෙනෙකු තමන්ට කියලා ආගමක් තෝරගන්නවා කියලා කියන්නේ ඔහු ඔහුගේ ඉරණම තෝරා ගැනීම. උදාහරණයකට මගේම පවුල ගත්තොත් මම එක හදලා කියන එකක් නෙවෙයි, මගේම පවුල ඇතුලේ මෙතෝදිස්ත ක්‍රිස්තියානුවන් සිටිනවා, යුදෙව් ආගමිකයන් ඉන්නවා, පැරණි කතෝලික ආගමිකයන් ඉන්නවා, ෂියා මුස්ලිම් ආගමිකයන් ඉන්නවා, එවගේම රෝමානු කතෝලිකයෙකුත් ඉන්නවා. මේක තමයි මගේ පවුල. ඒ වගේම බහුතරයක් ඇමරිකානු පවුල්වල විවිධ මතදරන විවිධ ආගම් අදහන අය ඉන්නවා. ඇමරිකා එක්සත් ජනපදය කියලා කියන්නේ කොකා කොලා, පෙප්සි හා MTV වගේ එතරම් වැදගත් කියලා නොසිතෙන නමුත් විනෝද ජනක දේවල් විශාල සංඛ්‍යාවක් තියෙන රටක්. නමුත් මම කියන්න කැමති ඇමරිකාව ලෝකයට නිදහස හා ඉවසීමත් පිළිමිබු කරනවා. එවිතරක් නෙමෙයි ඇමරිකාව නිදහස හා ඉවසීම අගය කරනවා. ලෝකයේ සමතුලිතතාවය ඉවසීම හා නිදහස අගය කිරීම. ඒ වගේම ඒවා පැවතීම ඇමරිකාවට අවශ්‍යයි. නිදහස සඳහා වන ප්‍රවිෂ්ටය බලෙන් ඇති කළ යුතු ලෝකයක් ඇමරිකාවට අවශ්‍ය නැහැ. මේ සඳහා අවශ්‍ය සමතුලිතතාවය පවත්වාගෙන යාමට අපට ඔබ එවගේම ඔබ සහ අප මේ සියල්ලන්ගේම එක්ව ක්‍රියා කිරීම අත්‍යවශ්‍යයි. ඒ නිසා ඔබ සැම ලෝකේ ජීවත් වෙන සියලුම ජනකොටස් ඔවුන්ගේම මාර්ගයේ යමින් දේශපාලනය හා ආර්ථික නිදහස අත්කර ගැනීමට උපකාරී විය හැකි වාතාවරණයක් නිර්මාණය කිරීමට එක්සත් ඇමරිකාව අපේක්ෂා කරනවා. ලොව තිබෙන විශාලතම ප්‍රජාතාන්ත්‍රික රටවල් දෙකක් හැටියට ඉන්දියාව හා ඇමරිකාව නිදහස සඳහා එක්ව අනුග්‍රහය දැක්විය යුතුයි. නිදහස පවතින්නේ ඔබලගේ සහයෝගයෙන් තොරව. ඒක නිසා නිදහස හා ආගම් මැදහිමේ නිදහස සඳහා ඔබලා අපත් සමග නොකඩවා සහයෝගයෙන් ක්‍රියා කළ යුතුයි. මෙහි ඉන්න දරුවන් වගේම අපගේ දරුවනුත් සුභසාධනය ඔවුන්ගේ රඳා පවතින්නේ මේ දුෂ්කර කාලවකවානුවේ අපාතර ඇතිවන සහයෝගය මත. අපට ඇති පොදු අගයන් හා නිදහස සඳහා වන උත්සාහය අපට පොදු ඉලක්කයක් ඇති කරලා දීලා තියෙනවා. අපිට පොදු මේ දේ ඉතා අගනා දේවල්. ඒ නිසා මේ අපට පොදු වගකීමකුත් දී තියෙනවා වඩාත් යහපත් අනාගතයක් උදා කර ගැනීමට එක්ව ක්‍රියා කිරීමට. ඔබ වෙනුවෙන් හා අප වෙනුවෙන් බොහොම ස්තුතියි.
අල්හම්දුලිල්ලා වස්සලාතු වස්සලාම් අල රසූලිල්ලා වාල ආලි වසාබි අජ්මයින් අම්මා බාද් අවුස් බිල්ලාහි මිනෙ ෂයිතෝනි රජීම් බිස්මිල්ලාහි රහ්මානි රහීම් වකුල් ජාල් හක් වසාකිල් බාතිල් ඉන්නල බාතිල කාන සහුක රබ්බි ෂ්රහ්ලි සද්‍රි වයස්සිර්ලි අම්රි වහලුල් උග්ද තමිල් ලිසානි යෆ්කහු කවුලි. ගරු ප්‍රධාන මුත්තා, චෙන්නයි සඳහා වන ඇමරිකාවේ කවුන්සිල ජෙනරාල්වරයා ආචාර්ය රිචඩ් හේයින්ස් ඇතුළු සියලු අමුත්තනි, වැඩිහිටියනි, සහෝදර සහෝදරවරුනි, ඔබ සියල්ලම මා ඉස්ලාමීය ආචාර ක්‍රමය අනුව අස්සලාමු අලයිකුම් වරහමතුල්ලාහි වබරකාතුහු කියා සාදරයෙන් පිළිගන්නවා. අල්ලාහගේ ශාන්තිය, සාමය හා ආශිර්වාදය ඔබ සියල්ලන්ටම ඇති වේවා. අද දින හැන්දෑව කතනී සඳහා වන මාතෘකාව වන්නේ ජිහාද්ය, ත්‍රස්තවාදය සහ ඉස්ලාමීය දෘෂ්ටි කෝණය. ඔබලාගෙන් බොහෝ දෙනෙකු දන්නා දෙයක් වෙන්න පුළුවන්, ලෝක ජනග්‍රහණයෙන් 20%කට අධික ප්‍රමාණයක් මුස්ලිම්වරුන් යන කරුණ. එනම් ලෝක ජනග්‍රහණයෙන් 5%කටත් වඩා මුස්ලිම්වරුන්ගෙන් සමන්විතයි. ඒ වගේම අවාසනාවකට වගේ ආගම් අතරින් වැඩිම වැරදි මතවාදවලට ලක්ව තිබෙන ආගම වන්නේ ඉස්ලාමයයි. සමස්තයක් වශයෙන් ගත් කල වැඩිම වැරදි මතවලට ලක්ව තිබෙන ජනයන් විශ්වාස කරන ධර්මය ඉස්ලාම් ධර්මයයි. නමුත් අද ලෝකයේ වේගයෙන්ම වර්ධනය වන ආගම වී ඇත්තේ ඉස්ලාම් ධර්මයයි. මේ වැරදි මත වැඩිමින් පවතිනවා. විශේෂයෙන් 2001 සැප්තැම්බර් 11 වෙනිදා සිටින් පසුව. එමෙන්ම අද ඉස්ලාමය පිළිබඳ වැරදි මත ලැයිස්තුවේ ඉහළින්ම තිබෙන්නේ ජිහාද් හා ඉස්ලාමීය ත්‍රස්තවාදයයි. කෙනෙකු මුස්ලිම්වරයෙකු ගැන ඇසූ වහාම ඔහුගේ මනසට නැගෙන්නේ මූලධර්මවාදියෙකු නැත්නම් ත්‍රස්තවාදියෙකුගේ ප්‍රතිරූපයයි. මූලධර්මවාදී යන වචනේ අර්ථය කුමක්ද? මූලධර්මවාදියෙකු කියන්නේ යම් විශේෂක මූලික ප්‍රතිපත්තිවල ස්ථීරව මුරැඳී සිටින්නෙකුටයි. උදාහරණයකට, එක් වෛද්‍යවරයෙකු ඔහු හොඳ වෛද්‍යවරයෙකු වීමට නම් ඔහු වෛද්‍ය විද්‍යාවේ මූලධර්ම ගැන දැන ඒ අනුව යමින් එය ක්‍රියාවට නැංවිය යුතුයි. ඔහු වෛද්‍ය ශාස්ත්‍රයේ මූලධර්මවාදියෙකු නොවුවොත් ඔහුට හොඳ වෛද්‍යවරයෙකු වන්නට බෑ. එක් විද්‍යාඥයෙකුට හොඳ විද්‍යාඥයෙකු වන්නට නම් ඔහු විද්‍යාවේ මූලධර්ම ගැන දැන ඒ අනුව යමින් එය ක්‍රියාත්මක කළ යුතුයි. ඔහු විද්‍යාවේ මූලධර්මවාදියෙකු නොවුවොත් ඔහුට හොඳ විද්‍යාඥයෙකු වන්නට බෑ. එසේම එක් ගණිතවේදියෙකු ඔහුට හොඳ ගණිතවේදියෙකු වීමට නම් ඔහු ගණිත ශාස්ත්‍රයේ මූලධර්ම ගැන දැන ඒ අනුව යමින් එය ක්‍රියාත්මක කළ යුතුයි. ඔහු ගණිත ශාස්ත්‍රයේ මූලධර්මවාදියෙකු නොවුවොත් ඔහුට හොඳ ගණිතඥයෙකු වන්නට බෑ. හැම මූලධර්මවාදියෙකුම සියල්ලෝම හරි නැත්නම් සියල්ලෝම වැරදි කියා එකම ලෙස වර්ගීකරණය කරන්නත් බෑ. කෙනෙකු ක්‍රියා කරන ශ්‍රේෂ්ඨයනු තමා ඔබට ඔහු වර්ගීකරණය කරන්න පුළුවන් ඔහු යහපත් මනුෂ්‍යයෙක්ද නැත්නම් නරක මනුෂ්‍යයෙක්ද කියා. උදාහරණයකට කෙනෙකු සිටිනවා, ඔහුගේ මූලධර්මය සොරකම් කිරීම නැත්නම් ඔහුගේ ජීවනෝපාය සොරකම් කිරීම, අනුන්ගේ දේ සොරකම් කර ගැනීම. එසේනම් ඔහු සමාජයට හිංසාව. ඔහු හොඳ මනුෂ්‍යෙක් නෙවෙයි. අනික් අතට වෛද්‍ය මූලධර්මවාදියෙකු එනම් හොඳ වෛද්‍යවරයෙකු සිටිනවා. ඔහුගේ රැකියාව මිනිස් ජීවිත බේරා ගැනීම. එසේනම් ඔහු සමාජයට ආශිර්වාදයක්. ඔහු යහපත් මූලධර්මවාදිය. මේ අනුව ඔබට ලේබල් ගහන්න බෑ සෑම මූලධර්මවාදියෙකුම හොඳයි එසේ නැත්නම් නරකයි කියා. ඔහු කුමන ශ්‍රේෂ්ඨයේ මූලධර්මවාදියෙකුද ඒ අනුවයි ඔබට ඔහුව වර්ගීකරණය කළ හැකි. මම මුස්ලිම් මූලධර්මවාදියෙක් වීම ගැන ආඩම්බරයට පත් වෙනවා. ඇයි කිව්වොත් ඉස්ලාමයේ මූලධර්මයන් ගැන මා මනාව දන්නවා. තවද මා ඒව අනුගමනය කිරීමට හා ක්‍රියාවේ යෙදීමට උත්සාහ කරනවා. ඒ වගේම සමස්තයක් වශයෙන් ගත් කල මනුෂ්‍ය සංහතියට හානි කින දෙන එකතු මූලධර්මයක් හෝ ඉස්ලාමයේ නැති බව මා හොඳින් දන්නවා. ඒ වගේම මම අභියෝග කරනවා ලොව සිටින ඕනෑම කෙනෙකුට ඉස්ලාමයේ ඇති යම් මූලධර්මයක් මිනිස් සංහතියට හානිකර යයි කිය හැකි එකම එක් කරුණක් පිළිගත් මූලාශ්‍රයන් උපුටා දක්වන්නයි කියා මා අභියෝග කරනවා.
සමහර විට ඇතැම් කරුණු තියෙනට පුළුවන්. කුරාණේ ඇතැම් නිර්දේශ තිබෙනට පුළුවන්. මිනිසුන් කොටසකට එරෙහි නීති පනවන. නමුත් තර්කානුකූලව එයට හේතුන් දැක්වූ විගස, ලෝකයේ සංඛ්‍යා හා වාර්තා පැහැදිලි කළ විගස, ඉස්ලාමයේ එකදු නිර්දේශයක් හෝ මිනිස් සංහතියට විරුද්ධයයි කිය හැකි තැනක් දැකගත හැකි වන්නේ නැහැ. ඒකයි මා මූලධර්මවාදී මුස්ලිම් වරයකය කීමට ආඩම්බර වන හේතුව. එමෙන්ම මා කියන්නට කැමති, එක් හින්දුවරයෙකු යහපත් හින්දුවරයෙකු වන්නට නම් ඔහු හින්දු ආගමේ මූලධර්මවාදයෙකු විය යුතුයි. එක් කිතුනු ආගමිකයෙක් හොඳ කිතුනුවකු වීමට නම් ඔහු ක්‍රිස්තියානි ආගමේ මූලධර්මවාදයෙකු විය යුතුයි. ඔහු මූලධර්මවාදී කිතුනුවකු නොවනවා නම් ඔහු හොඳ ක්‍රිස්තියානි ආගමිකයෙකු වන්නට බැහැ. ඔබ වෙබ්ස්ටර් ශබ්දකෝෂයේ බැලුවොත් ඔබට පෙනෙනු ඇති මූලධර්මවාදී යන වචනය පළමු වරට භාවිතා කරන ලද්දේ ඇමරිකාවේ සිටි එක් ක්‍රිස්තියානි කොටසක් විස්තර කිරීමට බව. ඔහු තමා රෙපරමාදු ක්‍රිස්තියානි. 20 වන සියවස ආරම්භයේ ඔහු පල්ලියට එරෙහි වූ විටයි එසේ ඔහු අමතනු ලැබුවේ. ආරම්භයේදී ක්‍රිස්තියානි පල්ලිය විශ්වාස කළේ බයිබලයේ පණිවිඩය දෙවියන් විසින් එවන ලද ඒවා හැටියටයි. මෙම රෙපරමාදු කිතුනුවන් කොටස එයට විරුද්ධවමින් පැවසුවා, බයිබලයේ පණිවිඩය පමණක් නෙවෙයි, බයිබලයේ සෑම වැකියක්ම දෙවියන් විසින් පවසන ලදයි කියා. යම් කෙනෙකුට බයිබලයේ සියලුම කියුම් දෙවියන් විසින්ම පවසන ලද ඒවායයි ඔප්පු කරන්නට පුළුවන් නම්, එම මූලධර්මවාදී කණ්ඩායම හොඳ මූලධර්මවාදී කණ්ඩායම. අනෙක් අතට කවුරුන් හෝ බයිබලය දෙවියන්ගේ වැකියක් නොවේ යයි සනාථ කරන්නට හැකිනම් මෙම කණ්ඩායම හොඳ මූලධර්මවාදී කණ්ඩායමක් නොවේ. ඔබ ඔස්ෆර්ඩ් ශබ්දකෝෂය ගැන බැලුවොත් එහි සඳහන් වෙනවා, මූලධර්මවාදියෙකු යනු යම් ආගමක ප්‍රාරම්භයේ පහළ වූ මූලික නිර්දේශ තරයේ පිළිපදින්නාවේ කියා. නමුත් ඔබ සංශෝධනය කරන ලද නව ඔක්ස්ෆර්ඩ් ශබ්දකෝෂය ගැන බැලුවොත් දැන් එහි විග්‍රහය මදක් වෙනස් වෙලා. එහි සඳහන් වෙනවා, මූලධර්මවාදියෙකු යනු යම් ආගමක ප්‍රාරම්භයේ පහළ වූ මූලික නිර්දේශ තරයේ පිළිපදින්නාවේ කියා. විශේෂයෙන් ඉස්ලාම් ධර්මය. අන්න එහෙමයි දැන් එහි සඳහන් වී තිබෙන්නේ. ඔව්. ඉස්ලාම් යන වචනය සංශෝධිත නව ඔක්ස්ෆර්ඩ් ශබ්දකෝෂයට ඇතුළු වී තිබෙනවා. කෙනෙකු මූලධර්මවාදී කියන වචනේ ඇසුණු වහාම ඔහුට මුස්ලිම්වරයෙකු සිහි වෙනවා. ඒ කියන්නේ ත්‍රස්තවාදියෙකු සිහි වෙනවා. ත්‍රස්තවාදය ගැන කියනකොට මා නම් මුස්ලිම්වරුන්ට කියන්නේ සෑම මුස්ලිම්වරයෙකුම ත්‍රස්තවාදියෙකු විය යුතුයි. මොනවද මේ සාකින්නාය කියන්නේ? සමාජ සහජීවනය ගැන කතා කරන වේදිකාවක සෑම මුස්ලිම්වරයෙකුම ත්‍රස්තවාදියෙකු විය යුතුයි යනුවෙන් ඔබට සිතෙන්නට පුළුවන්. ත්‍රස්තවාදී යන වචනේ තේරුම කුමක්ද? ත්‍රස්තවාදී යන්නේ විග්‍රහය මිනිසුන් ත්‍රස්තයට පත් කරන්නේ. සොරෙක් පොලිස්කාරයෙක් දුටුවාම ඔහු ත්‍රස්ත වෙයි. ඒ අනුව සොරාට පොලිස්කාරයා ත්‍රස්තවාදී. මෙම විග්‍රහය අනුව සෑම මුස්ලිම්වරයෙකුම සොරුන්ට ත්‍රස්තවාදීන් විය යුතුයි. සොරෙකු මුස්ලිම්වරයෙකු දකින සෑම විටම ඔහු ත්‍රස්තයට පත් වෙන්න ඕන. ස්ත්‍රී දූෂකයෙකු මුස්ලිම්වරයෙකු දකින සෑම විටම ඔහු ත්‍රස්තයට පත් වෙන්න ඕන. සියලුම මුස්ලිම්වරුන් සෑම සමාජ විරෝධී බලවේගයන් සියල්ලටම ත්‍රස්ත ඇති කරන්නන් විය යුතුයි. නමුත් මා දන්නවා ත්‍රස්තවාදීයන් බොහෝ විට අහිංසක මිනිසුන් ත්‍රස්තයට පත් කරන්න. කිසිම මුස්ලිම්වරයෙකු අහිංසක මිනිසුන් ත්‍රස්තයට පත් කරන්නෙක් නොවිය යුතුයි. මුස්ලිම්වරුන් විශේෂයෙන් ත්‍රස්තයට පත් කළ යුත්තේ සමාජ විරෝධී බලවේගයන් පමණයි. නමුත් බොහෝ අවස්ථාවල දෙයාකාර ලේබල එකම පුද්ගලයාට එකම ක්‍රියාව සඳහා දෙනු ලබනවා දකින්න පුළුවන්. උදාහරණයකට, වසර 60කට පමණ පෙර අපෝ බ්‍රිතාන්‍ය ආණ්ඩු කළ කාලේ, ඔවුන් ඉන්දියාව පාලනය කළ කාලේ සමහර ඉන්දිය සටන්කාමීන් නිදහස වෙනුවෙන් සටන් කරමින් සිටියා. මෙම ඉන්දියානු කණ්ඩායම් බ්‍රිතාන්‍ය රජය විසින් ලේබල් ගසනු ලැබුවේ ත්‍රස්තවාදීන් යනුවෙන්. නමුත් මෙම ඉන්දියානුවන් සාමාන්‍ය ඉන්දිය ජනයා වන අප විසින් අමතනු ලැබුවේ දේශප්‍රේමීන්, නිදහස් සටන්කාමීන් යනු එකම පුද්ගලයා, එකම ක්‍රියාකාරකම්. නමුත් ලේබල් දෙකක්. එක් කණ්ඩායමක් ඔහුන්ට කියනවා ත්‍රස්තවාදීන් කියා. තවත් කණ්ඩායමක් ඔහුන්ට කියනවා දේශප්‍රේමීන්, නැත්නම් නිදහස් සටන්කාමීන් කියා. එකම පුද්ගලයා.
එකම ක්‍රියාකාරකම් වෙනස් ලේබල් දෙක. ඒ නිසා යම් කෙනෙකුට නමක් දෙන්නට පෙර ඔබ සිතන්නට අවශ්‍යයි ඔහුට එම නම දෙන්නේ ඇයි කියලා. ඔබ එකඟ වෙනවා නම් බ්‍රිතාන්‍ය රජය සමග ඔහුන්ට ඉන්දියාව පාලනය කරන්න අයිතියක් තියෙනවා කියලා. ඔබ මේ පුද්ගලයන් සියල්ලටම කියන්නේ ත්‍රස්තවාදීන් කියලා. එහෙම නැතුව ඔබ සාමාන්‍ය ඉන්දියන් ජනයාගේ මතයට එකඟව ඉංග්‍රීසින් මෙහි පැමිණියේ වෙළඳාමට පමණක් නිසා ඔවුන්ට අපෝ පාලනය කරන්න අයිතියක් නැත කියා ඔබ අදහස් කරනවා නම් ඔබ මේ අයට කියන්නේ නිදහස සඳහා සටන් කරන්නන් කියා. එකම පුද්ගලයා එකම ක්‍රියාකාරකම ලේබල් දෙකක්. මම ඔබට තවත් උදාහරණයක් දෙන්න. එය නෙල්සන් මැන්ඩෙලාගේ. ඔහු නිදහස ලැබූ දකුණු අප්‍රිකාවේ ජනාධිපතිව සිටියා. නමුත් අප දන්නවා සුදු ජාතීන්ගේ පෙර පැවති ආණ්ඩුව නෙල්සන් මැන්ඩෙලා හැඳින්වුවේ ත්‍රස්තවාදියෙක්. පසු ඔහුව රොබින් දූපතේ වසර 25කට වැඩි කාලයක් සිර කර තිබුවා. නමුත් එම පුද්ගලයාම පාරම්පරික දකුණු අප්‍රිකානුවන් ඇමතුවේ වීරයෙකු කියලා. එකම පුද්ගලයා එකම ක්‍රියාකාරකම ලේබල් දෙකක්. ඔබ එකඟ වෙනවා නම් දකුණු අප්‍රිකාවේ පෙර පැවති සූජාතීන්ගේ රජස් සමග කෙනෙකුට සමයේ වර්ණය නිසා ඔහුව උසස් වෙනවා කියා. එනම් සමයේ වර්ණයේ සුදු වීම නිසා ඔබ වඩා උසස් වෙනවා කියා. ලොව සිටි දරුණුම ත්‍රස්තවාදීන්ගෙන් කෙනෙක් නෙල්සන් මැන්ඩෙලා බව සියල්ලෝම එකඟ විය යුතු බවට සැකයක් නැහැ. එසේ නැතුව ඔබ පාරම්පරික දකුණු අප්‍රිකානුවන්ගේ මතය හා එකඟවනවා නම් සමයේ පාට කෙනෙකු වඩා උසස් කරන්නෙකු නොවන බව ඔබට පැහැදිලි වේ. එය කුරාණේ සඳහන් වන මතයක්. හුජරාත් පරිච්ඡේදයේ සඳහන් වන මතයක්. යා අයියුහන් නාසු ඉන්න ඛලක්නාකුම් මින් සකින් ව උන්ස ව ජඅල්නාකුම් ශුඅබන් ව ඛබායිලා ලිතාරෆු ඉන්නක මුක්මින්දල්ලාහ යත්කාකුම් ඉන්නල්ලාහ අලිමුන් කබීර්. මනුෂ්‍යයනි, අප ඔබ නිර්මාණය කළේ එකම එක යුවලකින්, එකම පිරිමියෙකු හා ගැහණියෙකුගේ. පසුව අප ඔබ ජාතීන් හා ගෝත්‍ර වශයෙන් වෙන් කළා. ඔබලා එකිනෙකා හඳුනා ගැනීම පහසු වනු පිණිස, එකිනෙකා හා සටන් කරනු පිණිස නොවේ. අල්ලාගේ දසුනේ උසස්ම පුද්ගලයා වන්නේ අල්ලාහට බියබැති බවින් වැඩි පුද්ගලයායි. අල්ලාගේ දසුනේ උසස් වීමට අවශ්‍ය සුසුකම වන්නේ සමයේ වර්ණය නොවේ. ඒ සමයේ වර්ණය නොවේ. ඒ ස්ත්‍රී පුරුෂ බව නොවේ. ධනිය නොවේ. එය තක්වාවයි. එය යුක්තිගරුක භාවයයි. දෙවියන්ට බියබැති බවයි. එය නිතරම දෙවියන් මෙනෙහි කිරීමයි. මේ අනුව ඔබ කුරාණේ ප්‍රකාශයන් සමග එකඟ වනවා නම්, එමෙන්ම අපගේ කාර්මික මුහම්මද්තුමන්ගේ අවසාන හජ් සමයේ පැවසූ පරිදි කිසිදු අරාබි ජාතිකයෙකු අරාබි නොවන්නෙකුට වඩා උසස් නොවන බව, එමෙන්ම අරාබි නොවන්නේ අරාබි ජාතිකයෙකුට වඩා උසස් නොවන බව, එසේම සුදු මිනිසෙකු කළු මිනිසෙකුට වඩා උසස් නොවන අතර කළු මිනිසෙකු සුදු මිනිසෙකුට වඩා උසස් නොවන බව. දෙවියන්ට බියබැති භවයේ සුසුකම හැර උසස් වීමට වෙන සුසුකමක් නැහැ. මෙම කුරාණයේ ප්‍රකාශය සමග ඔබ එකඟ වනවා නම්, ඔබ නෙල්සන් මැන්ඩෙලා ත්‍රස්තවාදිකයෙක් නොව තමන්ගේ අයිතීන් සඳහා සටන් කළ හැකියි පවසනවා ඇති. ඒ නිසා ඕනෑම කෙනෙකු ඕනෑම පුද්ගලයෙකු ඔහුගේ ඕනෑම ක්‍රියාවකට ලේබල් දෙන්නට ප්‍රථම ඔහු එසේ කරන්නේ ඇයිද යන්න විමසා බැලිය යුතුයි. අංක දෙක වශයෙන් ඉස්ලාමය පිළිබඳ වැරදි මත ලැයිස්තුවේ ඉහළින්ම ඇත්තේ ජිහාද් සංකල්පයයි. මෙම ජිහාද් ගැන වචනය පිළිබඳ වැරදි වැටහිමක් තිබෙන්නේ මුස්ලිම් නොවන අය අතර පමණක් නොවේ. මුස්ලිම්වරු අතරත් එය පවතිනවා. බොහෝ අය ඔවුන් මුස්ලිම්ද මුස්ලිම් නොවනවාද යන කරුණ සැලකිලට නොගෙන බැලුව විට ඔවුන් සිතනවා ඕනෑම මුස්ලිම්වරයෙක් විසින් කරන ඕනෑම සටනක් එය පුද්ගලික හෝ දේශපාලනමය අරමුණක් සඳහා හෝ ප්‍රදේශයක් හෝ භාෂාව සඳහා ඇතුළු ඕනෑම අරමුණක් සඳහා කරන ඕනෑම සටනක් ඇමති යුත්තේ ජිහාද් යනුවෙන් ඔවුන් සිතන්නේ. මේ මුස්ලිම් මෙම්ම මුස්ලිම් නොවන අතරත් ඇති දැවන්ත වැරදි ආකල්පයක්. ඕනෑම මුස්ලිම්වරයෙකු කරන සටනක් ජිහාද් බවට ඔවුන් සිතනවා. ජිහාද් යන වචනේ ඇතිවන්නේ ජහදා යන අරාබි වචනේ. මේ අරුත වෙහෙසවීම උත්සාහ කිරීම හෙවත් වෑයම කියදීමයි. මෙම ජිහාද් යන වචනට තවත් අරුතක් වනවා තමන්ගේම දුෂ්ට හැඟීම් හා සටන් කිරීම. ජිහාද් යන වචනයට තවත් අරුතක් නම් සමාජයේ දියුණුව සඳහා වෑයම් කිරීම. එයින් යුද පිටි ආත්මාරක්ෂාව සඳහා යුද්ධ කිරීමත් අදහස් වෙනවා. එසේම දුෂ්ට පාලනයට හා මර්ධනයට එරෙහිව සටන් කිරීමත් එයින් අදහස් වෙනවා. ජහදා යන වචනය ඇතිවන ජිහාද් යන වචනය වෑයම් කිරීමට උත්සාහ කිරීම යන අරුත ඇති අතර එම වචනයෙන් උදාහරණයකට එක් සිසුවෙක ඔහුගේ විභාගයේ සමත් වීමට උත්සාහ කරයි නම් අරාබියෙන් එයටත් කියනවා ඔහු ජිහාද් කරනවා කියලා.
ඔහු වෑයම් කරන මහන්සියනවා විභාගෙන් සමත්වෙන්නේ. එක් සේවකෙක් තමාගේ ස්වාමය සතුටු කරන්න උත්සාහ කරයි නම් වෑයම් කරයි නම් ඔහු කරන ක්‍රියාව හොඳද නරකද යන කරුණ ගැන සැලකිල්ට නොගෙනම ඒටත් කියන්නේ ඔහු ජියාත් කරනවා යන්නේ. ඔහුගේ ක්‍රියාව හොඳද නරකද යන කරුණ අදාළ වන්නේ නැහැ. ඔහු සිය ස්වාමයා සතුටු කරන්න උත්සාහ කරනවා නම් එය හඳුන්වන්නේ ජිහාද් කියලායි. ජිහාද් යන්නේ තේරුම උත්සාහ කිරීම යන පමණයි. එක් දේශපාලඥයෙක් ඡන්ද ලබා ගැනීමට උත්සාහ කරයි. එය හොඳ හෝ නරක වේවා අරාබියෙන් ඒට කියන්නේ ජිහාද් යන්නේ. ජිහාද් යන වචනේ පිළිබඳව තවත් වැරදි මතයක් තමයි මුස්ලිම් නොවන අය මෙන්ම බොහෝ මුස්ලිම්වරුනුත් සිතනවා ජිහාද් කළ හැක්කේ මුස්ලිම්වරුන්ට පමණයි කියලා. කුරාණේ සඳහන් වෙනවා මුස්ලිම් නොවන අය ජිහාද් කළා කියලා. කුරාණේ පවසනවා ලුක්මාන් නම් 31 වෙනි පරිච්ඡේදයේ 14 වන වැකියේ අප මිනිසුන්ට අණ කරනවා දෙමව්පියන්ට කරුණාවන්ත වන්න කියලා. දුෂ්කරතා මත දුෂ්කරතා ඉවසමින් මව දරුවන් කුසේ දරා සිටිනවා. එවගේම දරුවාට කිරි පෙවීමේ කාලයේ වසර දෙකක් ලුක්මාන් පරිච්ඡේදයේම තවත් තැනක 15 වෙනි වැකිය සඳහන් වෙනවා. එනමුත් ඔබේ දෙමව්පියන් වෑයම් කළොත් ඔවුන් වෑයම් කළොත් ඔබලාට බල කරන්න මා හැර එනම් සර්වබලධාරි දෙවියන් හැර වෙනත් කෙනෙකුට වඳින්න කියා එවිට ඔවුන්ට කී කරනවා. කුරාණේ පවසනවා ඔබගේ දෙමව්පියන් උත්සාහ කළොත් වෑයම් කළොත් ජිහාද් කළොත් සර්වබලධාරි අල්ලාහ් හැර වෙන කෙනෙකුට නම දින්න කියා ඔවුන්ට අවනතු නොවන්න කියා. මේ කුරාණේ මුස්ලිම් නොවන අය ජිහාද් කිරීම ගැන සඳහන් වෙනවා. මේ පණිවිඩෙම අන්කබුත් නම් 29 වෙනි පරිච්ඡේදයේ 8 වෙනි වැකියේ සඳහන් වෙනවා. දෙමව්පියන්ට කරුණාව දක්වන මෙන් අප මිනිසුන්ට අණ කරනවා. නමුත් ඔවුන් වෑයම් කළොත් ඔවුන් ජිහාද් කළොත් ඔබට බල කළොත් මාහැර සර්වබලධාරි අල්ලාහ් හැර ඔබට දැනුම නොමැති දෙයකට අන් කිසිවෙකුට නම දින්න කියා එයට කීකරුවන් එපා. නමුත් ඔවුන්ට කරුණාවෙන් හා දයාවෙන් සලකන්න. මෙයින් අපට වටහා ගන්න පුළුවන් කුරාණයේ මුස්ලිම් නොවන අය ජිහාද් කරන බව සඳහන් වන බව. තවත් කුරාණේ සඳහන් වෙනවා නිසා නම් 4 වන පරිච්ඡේදයේ 76 වෙනි වැකිය විශ්වාසකෙහින් අල්ලාහ්ගේ මාර්ගයේ සටන් කරති. විශ්වාස නොකරන්නන් ෂාතාන්ගේ මාර්ගයේ සටන් කරති. මේ අනුව දුෂ්ට පුද්ගලිනු ජිහාද් කරන බව කුරාණේ සඳහන් වෙනවා. මේ අනුව ජිහාද් යන වචනේ අර්ථ වෑයම් කිරීමෙහිවත් උත්සාහ කිරීම පමණයි. මේ අනුව විශ්වාසකෙහින් අල්ලාහ්ගේ මාර්ගයේ ජිහාද් කරන විට මෙයට ජිහාද් ෆී සබිල්ලාහ යයි පවසනවා. විශ්වාස නොකරන්නන් ෂාතාන්ගේ මාර්ගයේ ජිහාද් කරන විට මෙය ජිහාද් ෆී සබිලි ෂයිතාන් යයි පවසනවා. මේ අනුව ජිහාද් වර්ග දෙකක් තිබෙනවා. හොඳ ජිහාදය හා නරක ජිහාද්. හොඳ අරමුණක් සඳහා වෑයම් කිරීම, දුෂ්ට අරමුණක් සඳහා ජිහාද් කිරීම. නමුත් ඉස්ලාමීය පොදු ආහාරයේ විශේෂයෙන් පැහැදිලි නොකර ජිහාද් යයි පමණක් සඳහන් කර තිබුණොත් එහින් අදහස් වන්නේ ජිහාද් ෆී සබිල්ලාහෙවත් හොඳ අරමුණක් සඳහා කරන ජිහාදයයි. අන් ලෙසකින් විග්‍රහයක් දී නොතිබුණොත් ජිහාද් යන වචනේ සඳහන් වන සෑම විටම එයින් අදහස් වන්නේ එය අල්ලාහ්ගේ මාර්ගය කරන ජිහාදයෙහිවත් අල්ලාහ් වෙනුවෙන් කරන උත්සාහය හැටියටයි. තවත් වැරදි මතයක් තියෙනවා. මුස්ලිම් නොවන අතර මෙන්ම මුස්ලිම්වරුන් අතරත් එනම් ජිහාද් යනුවෙන් අදහස් වන්නේ ශුද්ධ වූ යුද්ධයක් හෝලි වෝයයි කියලා. හරියටම කියනවා නම් ඔබ කුරාණේ අධ්‍යයනය කළොත් දැක ගන්න පුළුවන් කුරාණේ කිසිම තැනක ශුද්ධ වූ යුද්ධ යන වචනේ සඳහන් වී නැහැ. ඒ වගේම ශුද්ධ වූ යුද්ධ යන වචනය මොහම්මද් තුමාගේ කිසිදු සනාත හදිස් දැන්වීමක සඳහන් වී නැති බව ඔබට පෙනෙනු ඇති. හෝලියෝ යන ඉංග්‍රීසි වචනේ අරාබි පරිවර්තනය වන්නේ හර්බුම් මුකද්දසායන්යි. මෙම වචනය කුරාණේ කිසිම තැනක සඳහන් වී නැහැ. ඒ වගේම කිසිම සනාත හදිස් දැන්වීමකවත් සඳහන් වී නැහැ. මෙම හෝලියෝ යන වචනේ පළමුවට නිර්මාණය කරන ලද්දේ ඉස්ලාමයේ පිළිබඳ අපරදිග ඉතිහාසඥයන් විසින් ලියන්නට ආරම්භ කරන ලද වකවානුවේ. නමුත් අවාසනාවකට මෙන් බොහෝ මුස්ලිම් උගතුන් පවා පසුව ජිහාද් යන වචනයට ශුද්ධ වූ යුද්ධ යන මෙම වචනේ භාවිතා කරන්න පටන් ගත්තා. ඒ අවාසනාවන්ත දෙයක්. පළමුවෙන් ඇතැම් අය ඉස්ලාමයේ පිළිබඳ වැරදි වැටහීමක් කළා. පසුව මුස්ලිම් යුතුම් පවා පරිවර්තනය කරන්න වුණා. ජිහාද් යන වචනට ඉතාම ගැළපෙන ඉංග්‍රීසි වචනය ශුද්ධ වූ යුද්ධ යන මතයේ සිටිනේ. ඒ අනුගමනය කරන්න පටන් ගත්තා. එය සම්පූර්ණයෙන්ම වැරදි. ඒ සඳහා කුරාණේ භාවිතා ඇති වචනය කිතාල්. එයින් අදහස් වන්නේ සටන් කිරීමෙහිවත් ඝාතනය කිරීම. පෙරමා සඳහන් කළා මෙන් සටන් කිරීමෙත් වර්ග දෙකක් තියෙනවා. ඝාතනය කිරීමෙත් වර්ග දෙකක් තියෙනවා. හොඳ අරමුණක් හෝ නරක අරමුණක් සඳහා යකල හැකි.
කුරාණයේ මේ අවසන් විකල්පයක් හැටියටයි නිර්දේශවන්නේ. කුරාණයේ නිසානම් හතරවන පරිච්ඡේදයේ 76 වෙනි වැකී සඳහන් වෙනවා, විශ්වාසකහින් අල්ලාහගේ මාර්ගයේ අල්ලාහ වෙනුවෙන් සටන් කරති. ඔවුන් සටන් කරන්නේ අල්ලාහගේ මාර්ගයේ. විශ්වාස නොකරන්නන් ෂයිතන්ගේ මාර්ගයේ සටන් කරති. විශ්වාස කරන්නන් ෂයිතන්ට එරෙහිව සටන් කරති. දුෂ්ටයින් යක්ෂයාගේ මාර්ගය වෙනුවෙන් සටන් කරති. යහපත් පුද්ගලයන් සර්වබලධාරී දෙවියන්ගේ මාර්ගයේ සටන් කරති. නමුත් ජිහාද්දෙන වචනයෙන් ශුද්ධ වූ යුද්ධයක් අදහස් කරන්නේ නැහැ. ඒ වගේම කිතාලන වචනයෙන් සටන් කිරීම පමණයි අදහස් කරන්නේ. කිතාල් ෆී සබ්ලිල්ලාහ යනු අල්ලාහගේ මාර්ගයේ ගමන් කිරීමයි. කිතාල් ෆී සබ්ලි ෂයිතාන් යනු ෂයිතාන්ගේ මාර්ගයේ ගමන් කිරීමයි. මෙම වචනේ ජිහාද්. එය ශුද්ධ කුරාණයේ කිහිප තැනකම සඳහන් වී තිබෙනවා. එමෙන්ම මුහම්මද් සලල්ලාහු අලෛහි වසල්ලම් තුමන් විසිනුත් ඒ භාවිතා කර තිබෙනවා. සනාත හදීස් දැන්නින් ගණනාවකම සඳහන් වී තිබෙනවා. ඔබ ශුද්ධ කුරාණය කියවා බැලුවොත් එහි හජ් නම් 22 වන පරිච්ඡේදයේ 78 වන වැකියේ මෙසේ සඳහන් වී තිබෙනවා. අල්ලාහගේ මාර්ගයේ ඔබ උත්සාහ කළ යුතු නියමන්දමි. අවංක බවින් හා සදාචාරයෙන් යුතු උත්සාහ කරන්න. එනම් අල්ලාහගේ මාර්ගයේ නියමන්දමින් වෑයම් කරන්න. එමෙන්ම තවත් තැනක ශුද්ධ කුරාණය සඳහන් වෙනවා 9 වෙනි පරිච්ඡේදය වන තව්බාහි 20 වන වැකියේ. සිය වස්තුව දේපල හා ශක්තිය වැය කරමින් රටින් පිටුහාල් කරන ලැබ දුක් විඳිමින් අල්ලාහගේ මාර්ගයේ උත්සාහ කරන විශ්වාසකෙයින් මතුලොව උසස්ම තන්ත්‍ර ලබන්නන් යයිද. එමෙන් මොහුන් විමුක්තියද ලැබුණ යත යනුවෙන් සඳහන් වෙනවා. මෙයින් අදහස් වන්නේ කුමක්ද? අල්ලාහගේ මාර්ගයේ සිය සිරුර වස්තු හා කාලය යොදවමින් ජිහාද් කරන වෑයම් කරන මිනිසුන් තමා එලොව උසස්ම පදවියත් කරගන්න. තවද ඔහුන් ස්වර්ගයට ඇතුළත් වනු ඇත. එමෙන්ම අපගේ කාරුණික මුහම්මද් තුමන්ගේ හදීස් රැකිවල සඳහන් වී තිබෙනවා. එයින් එකක් බුහාරි ග්‍රන්ථයේ 7 වෙනි කාණ්ඩයේ හදීස් සංඛ 46 වශයෙන් මෙසේ සටහන් වී තිබෙනවා. කවරකු අල්ලාහගේ මාර්ගයේ අවංකව වෑයම් කරන්නේද? එනම් මුජාහිද්වරේ. එසේ අවංකව වෑයම් කරන්නා කවුරුන්දයි දන්නේ? අල්ලාහ පමණි. ඔහු නොකඩවා උපවාසයේ යෙදෙමින් වන්දනේ ඉටු කරන්න කුහා සමානව. එමෙම්ම එවැනි මුජාහිද්වරයෙකු සතුරෙකු විසින් ඝාතනය කරනු ලබයි නම් ඔහු ස්වර්ගයට ඇතුල් වෙයි. එසේ නොමෙතුව ඔහු නිරුප්පද්ධිතව ආපසු පැමිණියද ඔහු මරණින් මතු ස්වර්ගයට ඇතුල් වෙයි. ජිහාද් යන වචනේ ශුද්ධ කුරාණයේ බොහෝ තැන්වල සඳහන් වී තිබෙනවා. අන්කබුත් නම් 29 වෙනි පරිච්ඡේදයේ 6 වෙනි වැකියේ මෙසේ සඳහන් වෙනවා. අල්ලාහගේ මාර්ගයේ ඔබ වෑයම් කළ යුතු නිසි ප්‍රකාරයෙන් වෑයම් කරන්න. නමුත් අල්ලාහ කිසිදු අවශ්‍යතාවයක් නැත්තේකි. ඔබ වෑයම් කළොත් ඔබ එසේ කරන්නේ ඔබේ යහපතටය. සියල්ලම නිර්මාණය කළ අල්ලාහ සියලු ආදීනත්වලින් තොර වූ එකකි. එනම් ඔබ අල්ලාහගේ මගේ උත්සාහ කිරීමෙන් ඔබේම යහපත සඳහා ක්‍රියා කරන්නේය. එය අල්ලාහගේ අවශ්‍යතාවයක් නිසා නොවේ. ඇයිදයත් සර්වබලධාරී දෙවියන් කිසිදු අවශ්‍යතාවයක් නැත්තේකි. අල්ලාහ ඔහුගේ කිසිදු නිර්මාණයක් මත ආදීනව සිටින්නෙක් නොවේ. ඔහු සුවාදීනේ. ඔහුට කිසිවකුගේ උදව් අවශ්‍ය නොවේ. ඔබ එම මාර්ගයේ වෑයම් කරන්නේ නම් එය ඔබේම යහපත උදෙසාය. තවද අල්ලාහ ශුද්ධ කුරාණයේ 9 වෙනි පරිච්ඡේදය වන තව්බාහි 24 වන වැකියේ මෙසේ පවසනවා. කියන්න ඔබගේ පියවරුන්, ඔබගේ පුතුන්, ඔබගේ සොහොයුරන්, ඔබගේ බිරිය හෝ සැමියා, ඔබගේ ඥාතීන්, ඔබ රැස්කරති වස්තුව, ඔබ ගනුදෙනු කරන ඔබගේ වෙළඳාම, ඔබ ජීවත්වන නිවස. අල්ලා අසනවා මොනවා ගැනද ඔබ සිතමින් ලත වෙන්නේ? ඔබගේ පියවරුන් ගැනද, පුතුන් ගැනද, සොහොයුරන් ගැනද, බිරිය හෝ සැමියා ගැනද, ඥාතීන් ගැනද, ඔබ ගොඩගසා ඇති වස්තුව ගැනද, ඔබගේ වෙළඳාම ගැනද, නැතිනම් ඔබ ජීවත්වන නිවස ගැනද, මොනවා ගැන සිතමින්ද මේ ලත වෙන්නේ? අල්ලා තවදුරටත් මෙසේ පවසනවා. අහබ්බා ඉලෛකුම් මිනල්ලාහි ව රසූලිහි ව ජිහාදින් ෆී සබිලිහි. ඔබ මේ කරුණුවට සර්ව බලධාරීන් අල්ලාහට වඩා, අල්ලාහගේ දූතයන්ට වඩා, අල්ලාහගේ මාර්ගයේ ජිහාද් කැපකිරීම කරනවාට වඩා මේ කිසිවක් ඔබට ප්‍රියමනාප නම් නැවත ජිහාද් යන වචනය මෙහි සඳහන් වෙනවා. මේ කිසිවක් අල්ලාහට වඩා, අල්ලාහගේ පණිවිඩ කරුවාට වඩා,
අල්ලාගේ මාර්ගයේ උත්සාහ කිරීමට වෑයම් කිරීමට වඩා ප්‍රියනම් ෆතරම්බසු බලා සිටින්න. හත්තා යක්ති අල්ලාහු බිඅම්රි වල්ලාහු ලාදිකුමුල් ෆාසිකින්. අල්ලාගේ තීරණය පැමිණෙන තෙක්, එනම් අල්ලාගේ විනාශය ගෙනන තෙක් බලා සිටින්න. පාපතරයන් නිසිමඟ ගමන් නොකරවන්නේය. කෙටියෙන් ඔබලාට මේ කරුණුවට අල්ලාහට වඩා, අල්ලාහගේ දූතයන්ට වඩා, අල්ලාහගේ මාර්ගයේ උත්සාහ කරනවාට වඩා සිත් කලුණම් අල්ලාහගේ දඬුවම පහළවන තෙක් බලා සිටින්න. තවද ෆාසික් නම් වන පාපතරයන් අල්ලාහ යහමාර්ගයේ ගමන් නොකරවනු ඇතැයි අල්ලාහ පවසනවා. සහිහ් බුහාරි ග්‍රන්ථයේ 4 වෙනි කාණ්ඩයේ හදීස් සංඛ්‍ය 2784 ලෙස සඳහන් වී තිබෙනවා දැකිය හැකි. එහි සටහන් වී තිබෙනවා නබීතුමන්ගේ එක් බිරියක්. එතුමන්ගෙන් ඒ බිරිය මෙසේ අසනවා, අප ජිහාද සඳහා යා යුතුද නොආ යුතුද? එවිට නබීතුමන් ඔබලා සඳහා වන හොඳම ජිහාදය වන්නේ හජ් වන්දනාවයයි පිළිතුරු දෙනවා. බුහාරි ග්‍රන්ථයේ තවත් වාර්තාවක් සඳහන් වී තිබෙනවා අංක 5792. කෙනෙකු පැමිණ මුහම්මද්තුමාගෙන් ඇසුවා, මා දුෂ්ටයන්ට එරෙහිව ජිහාදය සඳහා යන්නද කියා. එවිට නබිනායකතුමන් ඇසුවා, ඔබට මහලු දෙමව්පියන් සිටිනවාද කියා. එයට මෙම මිනිසා ඔව් යයි කීවා. එවිට පිළිතුරු දෙමින් නබිතුමන් පැවසුවා, ඔබට හිමි හොඳම දේ, හොඳම ජිහාදය වන්නේ දෙමව්පියන්ට උපස්ථාන කිරීම. සුනන් නසායි ග්‍රන්ථයේ තවත් සිද්ධියක් සඳහන් වෙනවා අංක 4209 ලෙසින්. කෙනෙකු නබිතුමාගෙන් අහනවා, විශිෂ්ටතම ජිහාදය වන්නේ කුමක්ද කියා. එයට පිළිතුරු දෙමින් මුහම්මද්තුමන් පවසනවා, විශිෂ්ටතම ජිහාදය වන්නේ නපුරු පාලකයෙකු ඉදිරියේ සත්‍ය වදන් අභීතව ප්‍රකාශ කිරීමයි කියලා. මේදී ඔබ දකින්නවා හොඳම ජිහාදය, හොඳම වැයම. අවස්ථාවෙන් අවස්ථාවට මෙය වෙනස් වෙනවා. විටක නබීතුමන් පවසනවා හොඳම ජිහාදය යනු හජ් කියා. තවත් අවස්ථාවක කෙනෙකුට එතුමන්ම පවසනවා විශිෂ්ටතම ජිහාදය යනු දෙමව්පියන්ට සේවය කිරීම කියා. තවත් අවස්ථාවක මොහම්මත්තුමන් පවසනවා විශිෂ්ටතම ජිහාදය හොඳම උත්සාහය, උසස්ම වෑයම වන්නේ දුෂ්ට පාලකෙකු ඉදිරියේ සත්‍යය වදන් නොබියව ප්‍රකාශ කිරීම කියා. තවත් විටක කාරුණික නබිතුමන් පැවසුවා, මෙම දැන්වීම ග්‍රන්ථයේ සඳහන් වී තිබෙනවා. එහි නබිතුමන් පවසනවා මුජාහිද් එනම් සටන් කරන්න, මුජාහිද් යනු අල්ලා වෙනුවෙන් සටන් කරන්නේ කියා. එමෙන්ම මුජාහිද් කෙනෙකු එනම් සංක්‍රමණය කරන්නෙකු යනු නපුරෙන් යහපත කරා සංක්‍රමණය වන්නෙක් යයි දෙතුමන් පැවසුවා. මේ අනුව අපි දකිනවා ජිහාදේව සටන් කිරීම විවිධාකාරයෙන් විග්‍රහ වන බව. හොඳම ජිහාදේ යනු අවස්ථාවෙන් අවස්ථාවට වෙනස් වෙනවා. එනිසා ජිහාද් යන සංකල්පය හොඳින් වටහා ගැනීමට නම් අප ශුද්ධ කුරාණයේ මුහම්මද්තුමාගේ සනාත හදීස්වල මඟ පෙන්වීම ලැබිය යුතුයි. තවත් තැනක අල්ලාහක් පවසනවා අපට දක්නට ලැබෙන්න පුළුවන් කුරාණයේ අල් බකරා නම් 2 වෙනි පරිච්ඡේදයේ 208 වෙනි වැකියේ. එනම් විශ්වාසකයිනි, ඉස්ලාමයට මුළුමනින්ම ඇතුල්වන්න. එමෙන්ම හුතුවාතු ෂයිතාන් අනුගමනය කරන්න එපා. විශ්වාස කරන්නෙනි විශ්වාසකයිනි, ඔබලා යක්ෂයාගේ පියමං අනුගමනය කරනු එපායයි අල්ලාහක් විශේෂයෙන් පවසනවා. ශුද්ධ කුරාණේ බොහෝ තැන්වල ෂාතාන්ව අනුගමනය කරන්න එපායයි අල්ලාහ උපදෙස් දී තිබෙනවා දකින්න පුළුවන්. නමුත් මෙතනට අල්ලාහ පවසනවා ෂාතාන්ගේ අඩිපාර අනුව යන්න එපා කියලා. ෂාතාන් අනුගමනය කිරීම හා ඔහුගේ අඩිපාර අනුගමනය කිරීම යන දෙකේ වෙනසක් තියෙනවද? අල්ලාහ මෙසේ වචන දෙකක් වෙනස් කර සඳහන් කරන්නේ. උදාහරණයක් අප හිතමු, යම් ප්‍රමාණික ඊමාන් විශ්වාසයක් ඇති කෙනෙකු ළඟට රූමත් ස්ත්‍රියක් පැමිණ එන්න අපි දෙන රාත්‍රිය එකට ගත කරුමියයි කිව්ව. බොහෝ විට එම විශ්වාස ඇති පුද්ගලයා, ආහා ඒක දරුණු පාපයක්, එය අපට සම්පූර්ණයෙන්ම තහනම් කියා එයින් වලකින්න ඉඩ තියෙනවා. නමුත් විශ්වාසයේ මද වශයෙන් ඇති පුද්ගලයෙකුට කාන්තාව දුරකථනයෙන් කතා කළොත් ඔහු තරුණ කතක් සමග කතා කිරීමේදී වරදක් නැහැ යයි කියා ඇය සමග වරක් දෙවරක් පැකිලීමකින් තොරව දුරකථනයෙන් කතා කරන්න පෙළඹෙනවා. පසුව ඇය අප දෙදෙනා පිටතැනක හමු වී එකට තේකෝප්පයක් බොමුද යැයි ඇහුවොත් එයද ලොකු පවක් නොවේ යැයි සිතා ඒ පුද්ගලයා මේ මැක්ඩොනල්ඩ්ස් වැනි අවන්හලකට ඇය සමග යන්න ඉඩ තියෙනවා. දින කිහිපයකට පසුව ඔවුන් රාත්‍රී කෑම සඳහා රෙස්ටුරන්ට් එකට යන්න ඉඩ තියෙනවා. එයින් පසු ඔවුන් රැයක් එකට ගත කරන්න ඉඩ තියෙනවා.
මෙයයි හුතුවාති ශෛතාන් යක්ෂයාගේ අඩිපාර. මෙයයි යක්ෂයා හා යක්ෂයාගේ අඩිපාර අතර ඇති වෙනස ශාතන් කෙලින්ම මද වශයෙන් හෝ විශ්වාස තිබෙන කෙනෙකු වෙත පැමිණ පාපයක් කරන්න කිව්වොත් ඔහු වහා ශාතන් හඳුනාගෙන එයින් වලකිනවා ඇති. නමුත් ශාතන්ගේ අඩිපාරත් ඔහු දුටු විට එහි ඇති ආකර්ෂණය නිසා ඔහු ඒ මදක් අනුගමනය කිරීමටත් පෙළඹෙනවා ඇති. තරුණ කාන්තාවක් හා කතා කිරීම ඇති වරද මොකද්ද? එයත් එක්ක තේකෝප්පයක් බීම ඇති වරද මොකද්ද? කිසි වරදක් නෑ. මැක්ඩොනල්ඩ්ස් එකට ගිහින් බර්ගර් එකක් කෑම ඇති වරද මොකද්ද? කිසි වරදක් නෑ. රාත්‍රී කෑම ගැනීම ඇති වරදක් නැහැ. අන්තිමට එක රැයක් එකට ගත කිරීම ඇති වරදකුත් නැහැ. මේ නිසා තමයි අල්ලාහ් ශුද්ධ කුරාණයේ උපදෙස් දී තියෙන්නේ විශ්වාසිකයිනි මුළු හදවතින්ම ඉස්ලාමයට ඇතුල් වන්න. යා අයියුල්ලාසින ආමනු උද්ඛුලු ෆිස්සල්මි කාෆා. එමෙම්ම හුතුවාති ෂයිතාන් අනුගමනය කරන්න එපා. ඇයිද? යත් ඔහු ඔබලාගේ දිවුරුම් දී ඇති සතුරෙකි. තවද හොඳම මාර්ගය, හොඳම ජිහාදය, නැත්නම් හොඳම වෑයම වන්නේ සත්‍යයේ පණිවිඩය එය ගැන නොදැන සිටින්නන්ට සැලකර සිටීමයි. විශිෂ්ටතම ධනේ ජිහාදය වන්නේ දාවාවයි. එනම් ඉස්ලාමයේ සත්‍යයේ පණිවිඩය පතල කිරීම. එනම් සත්‍යයේ පණිවිඩය එය ගැන නොදැන සිටින්නන්ට සැලකිරීමයි. එමෙන්ම අල්ලාහ් ශුද්ධ කුරාණයේ තවත් තැනක මෙසේ පවසනවා. ආල ඉම්රාන් නම් වන තුන්වෙනි පරිච්ඡේදයේ 110 වෙනි වැකියේ කුන්තුම් ඛෛරා උම්මතින් උඛ්‍රිජත් ලින්නාස්. මුස්ලිම් වරුනි, මිනිස් වර්ගයා වෙනුවෙන් බිහි කරන ලද ජනකොටස අතුරින් ඔබලා විශිෂ්ටයන් වන්නෝය. අල්ලාහ් මේ හොඳම ජනකොටසයයි ප්‍රණාමයක් පුද කරනවා. නමුත් වගකීමක් නොමැතිව ප්‍රණාමයක් හිමිවන්නේ නැති නිසා එම වගකීමත් අල්ලා පැහැදිලි කරනවා. තාමිරුන බිල් මාරුෆි වතනහුන අන් මුන්කර් වතුමිනුන බිල්ලා. ඒ දෙයත් ඔබලා යහපත් කරා යරුම් කරනවා. තවද නපුරෙන් මිනිසුන් වළක්වනවා. එමෙම්ම අල්ලාහව විශ්වාස කරනවා. හොඳම ජනකොටසයයි සර්වබලධාරී අල්ලාහ් අපට විශිෂ්ටතම සමූහයයි පවසන්නේ අප මිනිසුන් නපුරෙන් වළක්වනු ඇත, යහපත කරා කැඳවනු ඇත යන කරුණ මතයි. ඒ අනුව කෙනෙකු නපුරෙන් මිනිසුන් වළක්වා යහපතට ඇරයුම් නොකළහොත් ඔහු මුස්ලිම් රියුකයයි කියන්නට සුදුසු නැහැ. ඔහුව කෛර උම්මා එනම් හොඳම සමූහයේ කෙනෙකුයයි අමතන්නට සුදුසු නැහැ. අපට මේ ගෞරවය දී ඇති හේතුව අප මිනිසුන් සත්‍ය කරා ඇරයුම් කළ යුතු අතර අසත්‍යයෙන් ඔවුන් ඈත් කළ යුතුයි. මගේ කතාව ආරම්භ කරන විට මම ඉස්රා පරිච්ඡේදයේ වැකියක් උපුටා දැක්වුවා. ඒ 17 වෙනි පරිච්ඡේදයේ 81 වෙනි වැකිය. وَقُلْ جَاءَ الْحَقُّ وَزَهَقَ الْبَاطِلُ إِنَّ الْبَاطِلَ كَانَ زَهُوقًا. සත්‍ය සම්ප්‍රාප්ත විය, අසත්‍ය අතුරුදහන් විය. ඇත්තෙම ස්වභාවයෙන්ම අසත්‍ය අතුරුදහන් වන්නේමය. සත්‍ය තමන් ළඟ තිබෙන සෑම කෙනෙකුගේම වගකීම වන්නේ එම සත්‍ය ගැන නොදන්නා අයට ඒ ගැන දැන්වීමයි. එයයි මේට හේතුව. එක් සුදුසුකමක් වන්නේ මෙයයි. විමුක්තිය පතන ඕනම කෙනෙකුට ඒ සඳහා නිර්දේශ ශුද්ධ කුරාණයේ 103 වෙනි පරිච්ඡේදය වන අල් අසර්හි 1-3 දක්වා වැකිවල මෙසේ සඳහන් වෙනවා. වල් අස් ඉන්නල් ඉන්සාන ලෆි ඛුස්ර් ඉල්ලා ලදින ආමනු වඅමිලු සාලිහාති වතවාසව් බිල් හක්කි වතවාසව් බිස් සබ්ර්. කාලය මත දිවුරා නිශ්චය වශයෙන්ම මිනිසා සිටින්නේ අහේනියේය. නමුත් විශ්වාස කර යහපත් ක්‍රියාවන් කර සත්‍ය හා ඉවසීම ගැන ඔහුනුන් අතර දෙසෙන මිනිසුන් හැර විශ්වාසය පමණක් කෙනෙකු ස්වර්ගයට ගෙන යන්නේ නැත. එයත් සමග යහක්‍රියා කළ යුතුයි. එමෙන්ම සත්‍ය හා ඉවසීම පිළිබඳ එකිනෙකාට උනන්දු කර ගැනීමත් අවශ්‍යයි. සාමාන්‍ය තත්ත්වයන් යටතේ මෙම සුදුසුකම් වලින් එකක් හෝ නැති වුවොත් ඔහු ජන්නාවට ඇතුළුවන් නැහැ. ඔහු ස්වර්ගයට ඇතුළුවන්නේත් නැහැ. අප දකිනවා ජාත්‍යන්තර මාධ්‍ය අප අවට බලන විට අපිට පේනවා ඉස්ලාමයේ ප්‍රහාරයට ලක්වීම පවතින. ඕන් නෑම ජාත්‍යන්තර මාධ්‍යයක් ගැන බැලුවොත් ඒ රූපවාහිනී සැටලයිට් චැනලයක් වන්නට පුළුවන්. පුවත්පතක් වන්නට පුළුවන්. සංග්‍රහ වෙන්නට පුළුවන්. ඒ සියල්ලේම ඔබට දකින්නට හැකි ඉස්ලාමයේ ප්‍රහාරයකට ලක්වීම පවතින. අන්තර්ජාලය ගත්තත් ඒ දැවැන්ත වශයෙන් ඉස්ලාමයට එරෙහි ප්‍රචාර දකින්නට හැකි. නමුත් මා පුද්ගලිකව එකඟ වෙනවා චෙන්නයි සඳහා වන ඇමරිකා එක්සත් ජනපදයේ කවුන්සල් ජෙනරාල්වරයා වන රිචඩ් හේන්ස් මහතා කළ ප්‍රකාශයකට. ඔහු ප්‍රකාශ කළා ඇමරිකාන් ජනතාව ඉස්ලාම් ධර්මයට විරුද්ධ නොවන බව. මා ප්‍රකාශයට එකඟ වනවා. මා ඇමරිකාවට කිහිප විටක්ම ගොස් තිබෙනවා. ඇමරිකන් ජනතාව සමස්තයක් වශයෙන් ගත් කල ඔහුන් ඉස්ලාමයට විරුද්ධ නැහැ. මගේ ඉන්දියානු සොහොරන් විශේෂ කියනට තිබෙන්නේ එමයයි. ඉන්දියාවේ හින්දු ජනයා සමස්තයක් වශයෙන් ගත් කල ඔහුනුත් ඉස්ලාමයට විරුද්ධ නැහැ.
කිසි සේත්ම නැහැ. අපට හින්දු මිතුරන් බොහෝ දෙනෙක් සිටි. ඔහුන් සමඟ අප කිසිදු ගැටලුවක් නැහැ. ඉතාම සුළු ඉන්දියානුවන් කණ්ඩෑමක් පමණයි ඔවුන්ගේ පුද්ගලික වාස වෙනුවෙන් ඉස්ලාමයට විරුද්ධව කටයුතු කරන්නේ. එසේම බටහිර සුළු කණ්ඩායමක් පුද්ගලික හේතුන් නිසා ඉස්ලාමයට අපකීර්තිය ගෙන දෙන්න උත්සාහ කරනවා. පුද්ගලික ලාභ සඳහා ඉස්ලාමයට මඩගසන්න උත්සාහ කරන්න. ඔව්, පුද්ගලික හේතුන් නිසා. ඇතමුන් බලයට පත්වීමේ අරමුණින් මෙසේ කරනවා. ජන කොටස් දෙකක් අතර නොසන්සුන්තාවයක් ඇති කරලා ලාභ ගන්න හදනවා. ඒ වගේම තවත් ඇතමුන් රාජ්‍ය නායකයන් කළ ඇතැම් වැරදි වසා එම නොසන්සුන්තාවය වෙනතකට යොමු කරන්නත් මෙසේ කරනවා. වෙලත් කලබලයක් ඇතිකර ඉස්ලාමයට ප්‍රහාරයට එල්ල කරනවා. මේ අනුව මා පිළිගන්නවා සමස්තයක් වශයෙන් ගත් කළ ඇමරිකන් ජනතාව ඉස්ලාමයට එරෙහි නෑ. සමස්තයක් වශයෙන් ගත් කල මුස්ලිම් නොවන ඉන්දියානු ජනතාවත් ඉස්ලාමයට එරෙහි නෑ. කලබල ඇති කරන්න ඉතා සීමිත කණ්ඩායම මෙම පුද්ගලෙන් තමයි මාධ්‍ය හසුරුවන්නේ. ටයිම් සඟරාව කියන අන්දමට ඔබල දන්නවා ටයිම් ජාත්‍යන්ත්‍ර ප්‍රසිද්ධියක් උසරන සතිපතිපතා පලවන සඟරාව. එම සඟරාවේ 1979 අප්‍රේල් 16 වන දින පළවන ලිපියක සඳහන් වෙනවා වර්ෂ 150ක කාලයක් ඇතුළත ඉස්ලාම් ධර්මයට එරෙහිව විවිධ පොත් 60,000කට අධික සංඛ්‍යාවක් ලියවී තිබෙනවා කියලා. 60,000කට අධික සංඛ්‍යාවක් පොත් ලියවී තිබෙනවා වර්ෂ 150ක් වෙනි කාලයක් ඇතුළත ඉස්ලාම් ධර්මයට එරෙහි. ටයිම් සංග්‍රහයේ මෙම ලිපිය අනුව මෙම සංඛ්‍යාව ඔබ බෙදා බැලුවොත් ඉස්ලාමයට මඩ ගැසීමට දිනකට එක් පොතකටත් වඩා ලියවී තිබෙනවා. සෑම දිනකම තවද මාධ්‍ය මානම් චෝදනා කරන්නේ මාධ්‍යයට හා දේශපාලඥයින්ට. අද ලෝකයේ ඇති අර්බුදවලට මුල මගේ මතය අනුව නම් මාධ්‍ය හා දේශපාලඥයින්. යම් අයට මෙයින් වේදනාවක් ඇති වෙනවා නම් ඒ ගැන මට කනගාටුයි. මම කිසිවකු ඉලක්ක කරන්නේ නැහැ. මේ මගේ මතයක් පමණයි. මාධ්‍ය සමීක්ෂණයට ලක් කළොත් මෙතනත් මාධ්‍යවේදීන් කීප දෙනෙක්ම සිටිනවා. මාද උදෙත් කිව්වා ඔවුන් අතර අවංක හා සත්‍ය ප්‍රකාශ කරන බොහෝ දෙනෙක් සිටිනවා කියලා. මාධ්‍යවේදීන් සියල්ලම නෙමෙයි මා පවසන්නේ. මෙයින් අදහස් කරන්නේ සියල්ලම්ම කියලා. 50%කටත් වැඩි සංඛ්‍යාවක් වංක මාධ්‍යවේදීන්. නමුත් අප ඉමසිලට ලක් කළොත් අද මුස්ලිම්වරු මාධ්‍ය විශේෂ ඉලක්ක බවට පත් වී සිටිනවා. නිදසුනකට මුස්ලිම් කාන්තාව හිජාබ් වෙනි සම්පූර්ණයෙන් වැසෙන වස්ත්‍රයක් අඳින විට ඒ ඉලක්ක වෙනවා. නමුත් එවැනි මෝ සම්පූර්ණයෙන් සිරුර වැසෙන මුහුණ හා මැණික්කඩු දෙක පමණක් නිරාවරණය වී තිබෙන ඇඳුමක් අන් ආගමිකයෙක් අඳින විට මිනිසුන් ඔහුට ගරු කරන. ඇයි මේ වෙනස්කම? මුස්ලිම්වරුන් යටිරැවුල වවන විට එය ත්‍රස්තවාදීක බවට සලකුණා. නමුත් සීක්කරු රැවුල සහිතව සිටින විට කිසිදු ගැටලුවක් නැහැ. ඔවුන් තලප්පාව පළඳින විටත් කිසිදු ගැටලුවක් ඇතිවන්නේ නැහැ. 90 දශකයේ මම කැනඩාවට පළමු වරට ගිය විට මා දැක්කා පුවත්පතක ලිපියක්. එහි සිටින සීක්වරේ ඔවුන් නඩුවක් දමා තිබුණා හමුදාවේ සේවය කරන තමන්ගේ තලප්පාව ගලවන්නේ නැහැ කියලා. පසුව ඔහු ඒ නඩුවෙන් ජයගත්තා. මේ ගිය මාස නඩුවක් දැම්මා තවත් සීක් ජාතිකයෙක් බ්‍රිතාන්‍යයේ. ඔහු පාසලේදී තමන්ගේ තලප්පාව ගලවන්නේ නැහැ කියලා කිව්වා. ඔහුත් එම නඩුවෙන් දිනුමත්පත් කරගත්තා. මෙහෙනම් කෙනෙකු යටරැවුලක් සහිතව සිටියොත් මිනිසුන් මට හන් තේරෙන්නේ නැහැ රැවුලකින් ඇති කරන්න පුළුවන් හානිය කුමක්ද කියලා. මෙවන්නක් සිදු වුණා මැඩ්‍රාසේ මායි මිතුරුක සමග හෝටලෙට යමින් සිටින විට. මගේ මිතුරත් යටිරැවුලක් සහිතව හිටියේ. ඉතින් පොලිස් නිලධාරීන් ඔහු නවත්තලා ප්‍රශ්න කළා. හේතුව ඔහුට රැවුලක් තිබීම. හා, ඔහු තොප්පියක් පැනඳ සිටින. රැවුලකට කළ හැකි හානිය කුමක්ද? ඒ මැස්සෙකුටවත් හානියක් කරන්න බෑ. තොප්පියකට කළ හැකි හානිය කුමක්ද? කෙනෙකු තුවක්කුවක් තියාගෙන හිටින විට ඔහුගෙන් ප්‍රශ්න කරනවා නම් ඒක හොඳයි. කෙනෙකු සැක සහිත යමක් තියාගෙන ඉන්න විට ඔහුගෙන් ප්‍රශ්න කරා නම් ඒකත් හොඳයි. නමුත් හිතා බලන්න රැවුල ඒකෙන් මැස්සෙක්වත් මරන්න බෑ. ඒක විතරක් නෙවෙයි. සියලු ආගම්වල විශේෂ පුද්ගලයන් රැවුල ඇති අය. ජේසුස් තුමාට රැවුල තිබුණා. ඔහු ඉස්ලාමීය විශ්වාසය අනුව දෙවියන්ගේ පණිවිඩකරුවෙක්. ක්‍රිස්තියානි විශ්වාසය අනුව ඔහු දෙවියා. ඔහුටත් රැවුලක් තිබුණා. සියලුම ශාස්ත්‍රවරුන්ට වගේ රැවුල් තිබෙනවා. හැම කෙනෙකුටම නැති වුණත් අති බහුතරයකට ඔබ නිරීක්ෂණය කළොත් දකින්න පුළුවන් ඔවුන්ට රැවුල් තිබෙනවා. සාමාන්‍යයෙන් සියලුම ආගම්වල උසස් තත්ත්වයේ සිටින සියල්ලන්ටම යටි රැවුල් තියෙනවා. ඉතින් රැවුල ඇති ගැටලුව කුමක්ද? කිසි ගැටලුවක් නැහැ. මේක මාධ්‍යයේ බොරු ආන්දෝලනය. මේ ඉස්ලාමීය විශේෂයෙන් ඉලක්ක කරන මාධ්‍ය ක්‍රියාවලිය. මේ තත්ත්වය ඔබ සැලකිල්ලට ගත්තොත් අද මේ අනුව ඉස්ලාමය පිළිබඳ වැරදි වැටහීමක් ඇති බව පෙනෙනු ඇති. මම මේ පිළිබඳ මුස්ලිම්වරුන්ටත් වරද පටවනවා.
අපි ඔහුන්ට සත්‍යයේ පණිවිඩය නිසියන්දමින් දන්වන්නේ නැහැ. අපි අපේ වගකීම හරියට ඉටු කරන්නේ නැහැ. තවත් කරුණක් තමයි ශුද්ධ කුරාණේ බැකී විකෘති කරපෙන්නීම. නිතරම වැරදි විග්‍රහයන් දෙනු ලබන එක් වැකියක් තිබෙනවා. එය ගෙන දක්වමින් පවසනවා කුරාණේ කියනවා කියලා මුස්ලිම් නොවන කෙනෙකු දුටුතන මරා දමන්න කියලා. ඉන්දියාවේ ප්‍රසිද්ධ ඉස්ලාම් විවේචකෙක් ඉන්නවා, ඔබලා දන්නවා ඇති අරුන් ෂූරි. ඔහු පොතකුත් ලියා තිබෙනවා ශරියා නීතින් ගැන. ඔහු ශුද්ධ කුරාණේ උපුටා දක්වමින් මෙසේ සඳහන් කරනවා. නවවෙනි පරිච්ඡේදය වන තව්බාහි පස්වෙනි වැකිය උපුටා දක්වමින් ඔහු මෙසේ ලියනවා. ඔබ කාෆිර්වරයෙකු කොහි දුටුවත් වරහන් ඇතුළේ ලියා තිබෙනවා හින්දු ආගමිකයෙක් කියලා. කාෆිර්වරයෙකු කොහි දුටුවත් වරහන් ඇතුළේ හින්දු ඔහුව ඝාතනය කරන්න, ඔහුන් වෙනුවෙන් සෑම තැනකම රැක සිට ඔහුන් මරා දමන්න. මම දන්නවා මේ වැකිය අරුත මෙලෙසින් සාමාන්‍ය හින්දු ආගමිකයෙක් කියෙව්වොත් හපොයි හින්දු ආගමිකයෙක් කොහෙ දැක්කත් මරා දමන්න කියලා කුරාණය කියනවා කියලා ඔහු කලබලයි. වහම ඔහුගේ එම හැඟීමට ප්‍රතිචාරයක් ඇති වේ. ඔහු වහාම ඉස්ලාමයට විරුද්ධව කටයුතු කරන්න පටන් ගනී. මෙතන ගැටලුව වන්නේ ඉතා සුළු සංඛ්‍යාවක පුද්ගලයන් ඔහුගේ යටි අරමුණු සඳහා ඔහුගේ ක්‍රියාවන් හා ලිවීම් නිසා. අරුන් ශූරි ෆත්වා ගැනත් පොතක් ලීවා. ඔහු එහි අපරදිග ගත්කරුවන් උපුටා දක්වන මෙම වැකියම දක්වනවා. තව්බා පරිච්ඡේදයේ පස්වෙනි වැකිය උපුටා දක්වනවා. පස්වෙනි වැකියෙන් පසු ඔහු කෙලින්ම යනවා හත්වෙනි වැකියට. ඕනෑම නැනවත් පුද්ගලිකුට තේරෙයි, ඇයි මේ, ඇයි එසේ පැන්නේ කියා. ඇයි පෙර වැකියේ කීයනට අදාළ යතුර එනම් පිළිතුර හයවෙනි වැකියේ තියෙනවා. ඔබ තව්බා පරිච්ඡේදය නිසි පරිදි කියවා බැලුවොත් එහි පළමු වැකිවල මක්කාවේ මුශ්‍රීක්වරුන් හා මුස්ලිම්වරුන් අතර ඇති වුණු සාමගිවිසුම ගැන සඳහන් වෙනවා දකින්න පුළුවන්. පසුව මෙම සාමගිවිසුම මක්කාවේ මුශ්‍රීක්වරුන් විසින් ඒකපාර්ශ්විකව උල්ලංඝනය කරනු ලබනවා. එය විස්තර කිරීමෙන් පසු අල්ලා අනකරනවා විශ්වාසකයින්ට, ඔබලා කාෆිර්වරුන්, කාෆිර්වරුන් කියන්නේ විශ්වාස නොකරන්නන් හැම සතුරන්ට සංග්‍රාම භූමියේ ඔවුන් කොහි දුටුවත් මරන්න කියා. සංග්‍රාම භූමියේ මෙම වැකිය එයට අදාළ නොවන ආකාරයෙන් විග්‍රහ කළොත්, උදාහරණයකට දශක කිහිපයකට පෙර ඇමරිකාව හා වියට්නාම් අතර යුද්ධයක් පැවතුණා. ඒ සමයේ ඇමරිකන් ජෙනරාල්වරයෙක්, එසේ නැතිනම් ඇමරිකන් ජනාධිපති යුද පිටියේ සිටින ඇමරිකානු යුද භටයන්ට අණ කළොත්, මගේ රණවිරුවනි බිය වෙන්න එපා, ඔබලා වියට්නාම් කාරයන් කොහි දුටුවත් ඝාතනය කරන්න කියා, එය ඔවුන්ගේ මානසිකත්වයට දිරිදීමට කළ ප්‍රකාශයක් හැටියටයි හැඟෙන්නේ. නමුත් දැන් ඇමරිකන් ජනාධිපතිරේ කිව්වොත් වියට්නාම් කාරයන් කොහිදුටුවත් මරන්න කියා, ඔහු මිනි මරුක ලෙසටයි හං අඩු ගැහෙන්නේ. එසේ කීම අදට අදාළ නැහැ. ඕනෑම හමුදාපතියෙක් තමන්ගේ බටයන්ගේ මානසිකත්වය ශක්තිමත් කිරීමට මේ වගේ නොන්දු කරනවා ඇති. ඒ වගේම සර්වබලධාරී දෙවියන් කුරාණයේ විශ්වාසකයින්ට අණ කළොත් සතුරන් පැමිණෙන විට ඔවුන් ඔබලා මරා දමන්නට පෙර ඔබ ඔවුන්ව ඝාතනය කරන්න කියා. එහි ඇති වර්ථ කුමක්ද? එයින් පසු වැකිය අංක 6 කියවෙනවා. විශ්වාස නොකරන්නන් රැකවරණ පතනවා නම් කුරාණේ කියන්නේ ඔවුන්ට යන්න දෙන්න කියා. කුරාණේ කියනවා ඔවුන් රැකවරණ පතනවා නම්, ඔවුන් සාමියට කැමති නම් ඔවුන්ව ආරක්ෂාකාරී තැනකට ගෙන යන්න කියා. මෙයයි අල්ලාහ්ගේ අන. කුරාණේ පවසන්නේ නැහැ සතුරන් සාමියට කැමති නම් ඔවුන්ට ඔහේ යන්න දෙන්න කියා. ඔවුන්ව ආරක්ෂාකාරී තැනකට ගෙන යන්න කියලයි කුරාණේ උපදෙස් දෙන්නේ. අද ඉතාම කරුණාවන්ත හමුදාපතියෙක් වුණත් මේ වගේ අවස්ථාවක උපරිමයෙන් කියනවා ඇත්තේ සතුරන් සාමයට කැමති නම් ඔවුන්ට යන්න දෙන්න කියලා. නමුත් කුමන හමුදාපතියද කියන්නේ ඔවුන්ව ආරක්ෂාකාරී තැනකට ගෙන යන්න කියලා. නමුත් මෙයයි කුරාණේ පවසන්නේ. වැකියන් අදාළවන පරිදි ඔබ කියෙහුවොත් කුරාණේ පණිවිඩය ඔබට වැටහෙනවා ඇති. ඒ විතරක් නෙවෙයි, ඔබ ඕනෑම ආගමික ග්‍රන්ථයක් ගැන බලන්න. මම ආගම් සංසන්දනය කරන්නේ. මම කියවලා තියෙනවා රාමායනය, මහා භාරතය, බයිබලය, පරණ තෙස්තමේන්තුව, අලුත් තෙස්තමේන්තුව, සීක් ආගම, සෙන් ආගම, මේ ඔක්කොම මම කියවලා තියෙනවා. මේ හැම ග්‍රන්ථයකම වගේ එක අවස්ථාවක නැත්නම් තවත් අවස්ථාවක සටන් කිරීම ගැන සඳහන් වෙනවා. එහි ඝාතනය කිරීම ගැන සඳහන් වෙනවා. අවශ්‍ය නම් මට උපුටා දැක්වීම දෙන්න පුළුවන්. ඔබ බයිබලයේ කියෙව්වොත් එස්සොඩස් පුස්තකයේ පරණ තෙස්තමේන්තුවේ පරිච්ඡේදය 22 වැකි අංක 18 සිට 20 දක්වා, නැවතත් එම පුස්තකයේම නම්බර්ස් පරිච්ඡේදයේද අලුත් තෙස්තමේන්තුවේ ඔබ ලූක් කියවා බැලුවොත් ලූක්ගේ ගොස්පලයේ ඒ සඳහන් වෙනවා. තවත් ඔබට මතකනම් ජේසුතුමන්ගේ සිද්ධිය, එතුමාට ආශිර්වාද ඇති වේවා. එතුමන් ගෙත්සෙමන් උද්‍යානයට යන විට එක අපොස්තල්වරයෙකුට කියනවා කඩුවක් ගන්න, තැනක සිට අණ කරනවා. ඔහුත් කඩුවක් ගැන සිට ගන්නවා.
මේ අනුව සටන් කිරීම ගැන සෑම ආගමික ග්‍රන්ථයකම සඳහන් වී තිබෙනවා. හින්දු ආගමික ග්‍රන්ථ ගතහොත් මහාභාරතය ආගමික ග්‍රන්ථයක්. ඒකෙත් තියෙනවා භගවත් ගීතා දෙවනි පරිච්ඡේදය ඔබල දන්නවා. එහි අර්ජුනට දුකහිතෙනවා තමන්ගේ ඥාතීන් සමග සටන් කරන්න වන විට. ඔහු අසනවා මා කොහොමද මගේ නෑයන් දහස් කණක් මරදමන්නේ කියලා. එතකොට අර්ජුන් කියන්නේ කවුද? අර්ජුන් කියන්නේ දෙවිය. ඔහුට උපදෙස් දෙන්නේ ක්‍රිෂ්ණ. ඒ දෙවි ක්‍රිෂ්ණ ඇවිට පවසනවා යුක්තිය ගත් කල ඔබ ඉදිරියේ සිටින්නේ කවුද කියා බැලියුතු නැත කියා. නෑයන් නෙවෙයි කොයි කවුරුනත් කමක් නැහැ කියා ක්‍රිෂ්ණ උපදෙස් දෙනවා. ඔව් එක නිවැරදි කියමනක්. සත්‍යයනු ලේ නෑකමටත් වඩා උසස් දෙයක්. මෙම අදහසම කුරාණයේ සිව්වෙනි සූරාව වන නිසා පරිච්ඡේදයේ 135 වෙනි වැකී සඳහන් වෙනවා. යා අයියුල් ලසින ආමනු විශ්වාසකයිනි යුක්තිය වෙනුවෙන් ස්ථීරව නැගී සිටින් සර්වබලධාරී දෙවියන් වෙනුවෙන්. එය ඔබට විරුද්ධ වූවත් ඔබගේ දෙමව්පියන්ට විරුද්ධ වූවත් දුප්පතුන්ට විරුද්ධ හෝ ධනවතුන්ට විරුද්ධ වූවත් කම් නැත. අල්ලා සියල්ලොම ආරක්ෂා කරයි. ඉතින් සෑම ආගමික ග්‍රන්ථවලම තැනක නැත්නම් තවත් තැනක, විටක නැත්නම් තවත් විටක සටන් කිරීම ගැන සඳහන් වෙනවා. එකෙන් අදහස් වෙන්නේ නැහැ බයිබලයේ ඒ වැකිය රැගෙන නැත්නම් භගවත් ගීතාවේ වැකියක් රැගෙන. භගවත් ගීතාවේ නෑයන් මරන්න කියා තිබෙනවා අය තර්ක කළොත් ඒ තර්කය වලංගු වන්නේ නැහැ. එනිසා අප මෙහිදී නිරීක්ෂණය කළ යුතුයි සමාජ එක්සත් බවක් ඇතිකර ගැනීම සඳහා අපට කළ හැකි හොඳම දෙය අපගේ ආගමික ග්‍රන්ථ අධීක්ෂණය කිරීම. එවිට ආගමික ග්‍රන්ථවල සඳහන් වී තිබෙන්නේ කුමක්ද, ආගම්වල පිළිගත හැකි සත්‍ය මූලාශ්‍රය කුමක්ද යනු කරුණු ඔබට වැටෙනවා ඇති. තවද අපට බලන්නට පුළුවන් කුරාණේ පවසනවා මායිදානම් 5 වෙනි පරිච්ඡේදයේ 32 වෙනි වැකියේ කවුරුන් හෝ කෙනෙකුව ඝාතනය කළහොත්. මෙම වැකිය කාර්යවරය ආරම්භයේදී සභාවට පාරායනය කළා. මායිදා පරිච්ඡේදයේ 32 වැකිය. එහි සඳහන් වෙනවා ඕනෑම කෙනෙකු තවත් ඕනෑම මිනිසෙකු ඝාතනය කළහොත් එය මුස්ලිම්වරයෙකු වෙන්න පුළුවන් නොවෙන්න පුළුවන්. මිනී මැරීමේ හෝ පොළොවේ කලහ ඇති කිරීමේ වරද දඬුවමක් වශයෙන් මිස නිකරුණේ ඝාතනය කරයි නම් එය මුළු මිනිස් සංහතියම ඝාතනය කළ හා සමානයි කියා. කුරානයේ පවසනවා ඕනෑම මිනිසෙක් මුස්ලිම් හෝ මුස්ලිම් නොවන තවත් ජීවිතයක් මුස්ලිම් හෝ මුස්ලිම් නොවන කෙනෙකුව ඝාතනය කරයි නම් එය මිනිස් වර්ගයාම මැරුවා හා සමානයි කියා. මුස්ලිම් වේවා නොවේවා මිනී මැරීමේ වරදට භූමියේ කලහ ඇති කිරීමේ වරදට දඬුවමක් වශයෙන් මිස මිනි මරයි නම් එය මිනිස් සංහතිය මරා දැම්මාට සමානයි කුරාණේ පවසනවා. එම වැකිය තවදුරටත් මෙසේ පවසනවා. කවුරුන් හෝ කෙනෙකු එක් මිනිසෙකු බේරා ගනී නම් එය මුළු මිනිස් සංහතියම බේරාගත් හා සමානයි කියා. එමෙන්ම කිතාල් යන අල්ලාහගේ මාර්ගයේ යුද්ධ කිරීම පිළිබඳ නිර්දේශගත් කල එයට කොන්දේසි ගණනාවක් පනවා තිබෙනවා. කුරාණයේ මෙන්ම මුහම්මද් තුමන්ගේ උපදෙස් වශයෙන්ුත් මෙම රීතීන් පනවා තිබෙනවා. අවසාන පියවරක් හැටියට යුද්ධය තෝරාගත්තා වූවත් දුෂ්ටයන් සමග සටන් කිරීමට තීරණය කළත් එයට ඇතැම් කොන්දේසි මාලාවන් තිබෙනවා. අල්ලාහ පවසනවා සූරා බකරාවේහි දෙවන පරිච්ඡේදයේ 190 වෙනි වැකිය. ඔබලාට එරෙහිව සටන් කරන්නන් සමග සටන් කරන්න. නමුත් අපරාධ නොකරන්න. සීමාව ඉක්මවා නොයන්න. සීමාව ඉක්මවා යන්නන් අල්ලාහ ප්‍රිය නොකරයි. එමෙම බකරා පරිච්ඡේදයේ 194 වෙනි වැකියේ අල්ලාහ පවසනවා ඔබට විරුද්ධව සටන් කරන්නට එරෙහිව සටන් කරන්න. එදිරිවාදිකම් අවසන් වනතුරු සටන් කරන්න. මේ වගේම කුරාණේ හා හදීස්වල කොන්දේසි කීපයක්ම තියෙනවා. අවසාන විකල්පයක් හැටියට සටන් කරනවා නම් අල්ලාහගේ මාර්ගයේ සටන් කළ යුත්තේ කෙසේද කියා. එවිට කාන්තාවන්ට හිරිහැර නොකළ යුතුයි. ළමුන්ට හිංසා නොකළ යුතුයි. ඔවුන්ගේ නිවස්වල සිටින මහලු අයට හිරිහැර ඇති නොකළ යුතුයි. ආගමික සිද්ධස්ථානවලට හානි ඇති නොකළ යුතුයි. පූජකවරුන්ට හිංසා නොකළ යුතුයි. ගස් ගිනිබත් නොකළ යුතුයි. ගස් කපා නොදෙමිය යුතුයි. භෝග විනාශ නොකළ යුතුයි. සතුන් ඝාතනය නොකළ යුතුයි. මේ වගේ කළ යුතු හා නොකළ යුතු දේ පිළිබඳ දිග ලැයිස්තුවක් තියෙනවා. රාමකෘෂ්ණ රාව් ලියු මොහම්මද් තුමන්ගේ ජීවිතය පිළිබඳ පොතේ ඔහු පෙන්වා දෙනවා මොහම්මද් තුමන්ගේ ජීවිත කාලය තුර ඇති වූ සටන් සියල්ල ගත් කල වසර 22ක කාලය පුරා ඇති වූ සටන් වලින් මියගිය සංඛ්‍යාව 1018 දෙනෙක් පමණයි කියලා. පළමුවෙනි ලෝක සංග්‍රාමයේ දත්තගෙන ඔබලා දන්නවද?
මරණු ලැබූ සංඛ්‍යාව කියද. කියක් මැරවාද. කියද මිලියන විස්සක් ඝාතනයකනු ලැබවා. යුද භටයන් මිලියන දහයයි සිවිල් මැසියන් මිලියන දහයයි. දෙව ලෝකයුත්තෙන් මිලියන තියක් ඝාතනය වුණු. තවත් මිලියන තිස් හතරක් තුවාල ලැබවා. සසදන. අප මදක් ආපස්සට ගොස් අධීක්ෂණය කළහොත් අපට වටහාගන්න පුළුවන් ශුද්ධ වූ කුරාණේ නියම අරමුණු නියම දර්ශනය කුමක්ද කියා. ඒවගේම දැනට ඇති ඉතාම සරල වැරදි මත හෙවත් චෝදනාව. එකැනෙ ලයිස්තුවේ ඉහලින් ඇති කරුණු හෙවත් වැරදි්‍යාකල්පය තමයි ඉස්ලාම් ධර්මය කඩුවෙන් පතුරුන් ලැබවාය කියන මතය. ඉස්ලාම් වෙන වචනය සලාම් වෙන මූලාශ්‍රය ඇතිවෙන නම. ඒ කියන්නේ සාමී. එනම් ඔබගේ කැමැත්ත දෙවියන් වෙනුවෙන් කැපකිරීම. එසේම තමාව දෙවියන්ගේ කැමැත්තට කැප කරන ඕනෑම කෙනෙකුට මුස්ලිම් යයි ආමන්ත්‍රණය කරනවා. දැන් නිකමට හිතල බලන්න. ඉස්ලාමය කඩුවෙන් පතුරු ලැබෝය කියන වැකිය තවත් අතකින් බැලුවොත් සාමය කඩුවෙන් පතුරු ලැබෝ යන අර්ථය ලැබෙනවා. ඉස්ලාමය පොදුවේ ගත් කල ප්‍රචණ්ඩත්වය පිටු දකින ධර්මයක්. නමුත් අවසාන විකල්පයක් වශයෙන් බලය භාවිතා කළ හැකි. ලෝකෙ සියලුම රටවල සියලුම රාජ්‍යවල පොලිසියන් තිබෙනවා. මේ පොලිසියන් රටේ වැසියන් රටේ ජනයා රටේ නීති අනුගමනය නොකරනවා නම් එම රටේ සාමය ස්ථාපිත කිරීම සඳහා අවසාන විකල්පයක් හැටියට බලය භාවිතා කරනවා. ඉතින් සෑම රටකම පොලිසියක් බලය යොදවන ඔහුට තුවක්කු තියාගන්න පුළුවන්. නමුත් පොදුවේ ගත් කල ඉස්ලාමයේ ප්‍රචණ්ඩත්වයට එරෙහි ඒ ප්‍රධාන වශයෙන් සාමය උනන්දු කරනවා. නමුත් අවසාන විකල්පයක් ලෙසින් ඇතැම් ඇය සාමයට අකමැති නම් ඔවුන් සාමය බිඳ දමන්න උත්සාහ කරනවා නම් එවිට මේ පිරිස පාලනය කරන්න අවසාන විකල්පයක් හැටියට බලය හා ප්‍රචණ්ඩත්වය දීමට ඉස්ලාමය අනුමැති දෙනවා. අවසාන විකල්පයක් වශයෙන් ඉස්ලාමයේ කඩුවෙන් පතුරුන් ලැබූ ධර්මයක් ගැන වැරදි මතයට පිළිතුරු දීලා තියෙනවා සුප්‍රසිද්ධ ඉතිහාසඥයෙක්. ඔහු ජිලෙස්පි ඔලේරි, ලෝක ප්‍රකට ඉතිහාසඥයෙක්. ජිලෙස්පි ඔලේරි ඔහු ලියනවා ඔහුගේ ග්‍රන්ථයක් වන ඉස්ලාම් ඇට් ද ක්‍රොස් රෝඩ් නම් පොතේ පිටුවන් කටේ. ඔහු මෙන්න මෙහෙම කියනවා. ඉතිහාසය පැහැදිලි කරයි අන්තවාදී මුස්ලිම්වරුන් ලෝපුරා හඹා යමින් කඩු අරගෙන ආක්‍රමණය කරන ලබු වැසියන් බියගන්නවා ඉස්ලාම් ධර්මය ප්‍රචාරය කළා යන මතය. ඇතැම් ඉතිහාසඥයන් විසින් නැවත නැවත කියන්න පුදුමාකාර හා නරුම මිත්‍යාවයි මේ. ජිලෙස්පි ඔලේරි ඉතිහාසඥයා ඔගේ ඉස්ලාම් ඇට් ද ක්‍රොස් රෝඩ් නම් පොතේ කියනවා ඉතිහාසය පැහැදිලි කරනවලු අන්තවාදී මුස්ලිම්වරුන් කඩු අරගෙන ලෝපුරා යමින් ජාතීන් බියගන්වා ඉස්ලාම් ධර්මය ප්‍රචාරය කළාය කියන මතය එතෙක් මෙතෙක් නැවත නැවත කියන්න දුන විකාරම හා අභූතම චෝදනාව. එපමණක් නොවේ. මුස්ලිම්වරුන් අප දන්නවා ඉස්පාඤ්ඤ වසර 800කට වැඩි කාලයක් ආණ්ඩු කළා. අප කාටවත් කඩුව පෙන්වලා ඉස්ලාම් ධර්මය පිළිගන්න කියා බල කළ නැහැ. පසුව කුරුසි යුදකාමින්නාව මුස්ලිම්වරුන් විශාල වශයෙන් ඝාතනය කළා. ඒ කාලේ මුස්ලිම්වරුන්ට අදාන් ප්‍රසිද්ධිය කියන බිරිතත්වයක් ඇති වුණා. මුස්ලිම්වරුන් වන අපි අරාබි රටවල හිමිකරුවන් වශයෙන් ගත වූ 7 වසර 14ක්ම සිටිනවා. ඒ අතරතුර ඉංග්‍රීසීන් වසර කිහිපයක්ම රජ කළා. පසුව ප්‍රංශවරු වසර කිහිපයක් සිටියා. නමුත් සමස්තයක් වශයෙන් ගත් කල අරාබි රටවල හිමිකම අරාබි මුස්ලිම්වරු සන්තකේ තමා තිබුණේ ගත වුණු 7 වසර 14ක් පුරාම. නමුත් අද මිලියන 14කට අධික සංඛ්‍යාවක් එම රටවල අරාබි කිතුණුවන් ජීවත් වෙනවා. මෙම අරාබි කිතුණුවන් පරම්පරා ගණනක් තිස්සේ කිතුණුවන්ව සිටින අය. මෙම මිලියන 14ක අරාබි කිතුණුවන් සාක්ෂි දරනවා සාධකයක් වෙනවා ඉස්ලාමයේ කඩුවෙන් පතුරුන් ලැබූ ආගමක් නොවන බව. මේ අතර මුස්ලිම්වරු ඉන්දියාවේ රජ කළා අවුරුදු 1000ක කාලයක්. කඩුවෙන් කළ හැකිනම් ඔහු මුළු ඉන්දියාවම ඉස්ලාම් ධර්මයේ වැළඳ ගන්න කටයුතු කර තිබුණා වෙන්න ඕනේ. නමුත් අද වසර 1000කට පසුව අපි කියනවා ඉන්දියාවේ ජනගහනයෙන් 80%ක් ජීවත් වන්නේ මුස්ලිම් නොවන අය. මෙම 80% මුස්ලිම් නොවන ඉන්දියානු ජනයා සාක්ෂි දරනවා ශහදා සපයනවා ඉස්ලාමය කඩුවෙන් ප්‍රචාරයෙන් ලොකන ලද ආගමක් හැටියට. කුමන මුස්ලිම් හමුදාවක්ද? කුමන මුස්ලිම් හමුදාවද මැලේසියාවට ගියේ? මැලේසියාවේ ජනගහනයෙන් 50%කටත් වඩා මුස්ලිම්වරු. ඉන්දුනීසියාවට ගියේ කුමන මුස්ලිම් හමුදාවක්ද? අද ඉන්දුනීසියාව ලෝ වැඩියම මුස්ලිම්වරු ජීවත්වන රට. මොන මුස්ලිම් හමුදාවද අප්‍රිකාවේ නැගෙනහිර වෙරළට ගියේ? මොන හමුදාවද? මේකට තෝමස් කාලයිල් උත්තර දෙනවා. ඔහුත් ලෝක ප්‍රසිද්ධ ඉතිහාසඥයෙක්, යුරෝපා ජාතිකයෙක්. ඔහු කියනවා ඕනෑම අලුත් අදහසක් පහළ වෙන්නේ පළමුවෙන්ම එක් පුද්ගලයෙකුගේ මනසේ. එක මතවාදයක් මිනිසුන්ගේ හිස තුළ උපදින්නේ.
එක පුද්ගලෙක් මුළු ලොවටම එරහිව. එක් කෙනෙක් අනෙක් සෑම කෙනෙකුටම විරුද්ධව. එවැනි එක් පුද්ගලෙක් කඩුවක් රැගෙන කරන දෙයකින් වැඩි හොඳක් බලාපොරොත්තු වන්න බැහැ. අල්ලාහ් කුරානයේ නහල් පරිච්ඡේදය සඳහන් කරනවා. 16 පරිච්ඡේදයේ වැක්‍යාංක 125. උදු ඉලා සබිලි රබ්බිකා බිල් හික්මා වල් මෞඉසතිල් හස්නා වජාදිල් බිල්ලති හසන. ඥානෙන්ද ප්‍රසන්න උපදේශයෙන්ද ඔබගේ ස්වාමියාගේ මාර්ගයට ඇරයුම් කරන. ඉතා ප්‍රසන්න දෙයින් ඔවුන් සමග විවාද කරන්න. අදත් අපට සංඛ්‍යා දත්ත තිබෙනවා ෆ්ලේන් ට්‍රූත් සංගරාවේ පළවී තිබුණ ලිපිය. එය රීඩර්ස් ඩයිජස්ට් සංගරාවේ නැවත මුද්‍රණය වුණා 1986 වසරේ. එහි සඳහන් තිබුණා ලෝකේ ප්‍රධාන ආගම්වල වර්ධනය වසර 50ක කාලයක් ඇතුළත 1934 සිට 84 දක්වා වඩාත්ම වේගයෙන් වර්ධනය වුණු ආගම ඉස්ලාම් ධර්මයයි කියා එහි සඳහන් වෙනවා. 235 වසර 50ක කාලයක් ඇතුළත ඉස්ලාම් ධර්මයේ වර්ධනය වී තිබෙනවා 235ක වේගයෙන්. ක්‍රිස්තියානි ආගම 47කින් පමණයි. මම අහන ප්‍රශ්නයක්. 1934 සිට 84 දක්වා මුස්ලිම් නොවන අයට ඉස්ලාම් ආගම වැළඳගන්න කියා බල කරමින් ඇතුණු යුද්ධය කුමක්ද? මොන යුද්ධයක්ද? අද ඇමරිකාවේ වේගයෙන් පැතිරෙන ආගම ඉස්ලාම්, බ්‍රිතාන්‍යයේ වේගයෙන් පැතිරෙන ආගම ඉස්ලාම්. මම අහන ප්‍රශ්නයක්. මට දැනගන්න අවශ්‍යයි කොයි මුස්ලිම්වරයාද ඉස්ලාම් ආගම වැළඳගන්න කියා ඇමරිකානුවන්ට බල කරන්නේ? මම අහන ප්‍රශ්නයක්. කොයි මුස්ලිම් වරයාද ඉස්ලාම් ආගම වැළඳගන්න කියලා යුරෝපියන්ට බල කරන්නේ? ඇමරිකාවේ කතාවේ නිදහස තියෙනවා. යුරෝපයේ කතාවේ නිදහස තියෙනවා. අද උදෑසන මම කතාව පැවැත්තුවා. මාත්‍රිකාව වූයේ ඉස්ලාමේ කාන්තා මර්ධන ගැන සඳහන් වුණා. මාධ්‍ය චෝදනා කළා කාන්තාවන් මර්ධනයට ලක් කරනවා කියලා. එසේනම් මේ රටවල මිනිස්සු කොහොමද ඉස්ලාම් ධර්මය පිළිගන්නේ? ඔවුන්ගෙන් 2/3ක්ම ස්ත්‍රීන්. ඉස්ලාමයේ කාන්තාවන් මර්ධනය කරනවා නම් ඉස්ලාම් නොවන කාන්තාවන් ඉස්ලාමේ වැළඳගන්නේ ඇයි? ඒ කිව්වොත් මනුෂ්‍ය වර්ගයා ගැටලුවට විසඳුම තියෙන ඉස්ලාම් ධර්මය. තවත් සංඛ්‍යා දත්ත ටිකක් තියෙනවා. ඒක ලැබී තිබෙන්නේ ඇමරිකාවේ වොෂින්ටනේ. එය කියනවා සැප්තැම්බර් 11 මාස 2කට පස්සේ ඇමරිකානුවන් 20,000ක් ඉස්ලාම් ධර්මය වැළඳගෙන තිබෙනවා කියලා. මම සැප්තැම්බර් 9 වෙනි දිනෙහි සිටියා. දින 2කට පෙර මා පිටත් වුණා. නැත්තම් මාත් ප්‍රහාරයට ගොදුරවන්න තිබුණා. පසු මම බ්‍රිතාන්‍යයට ගියා. සැප්තැම්බර් 11 පස්සේ යාන්තම් මාස 5ක් පමණයි ගත වී තිබුණේ. අපේ කණ්ඩායම බ්‍රිතාන්‍යයට 3 වරක් ගියා තස්තවාදයේ පිළිබඳ වැඩසටහන් පවත්වන්න. ඒ හොඳ ප්‍රතිචාරයක්. නමුත් ඒ ක්‍රියාව වැරදි. සල්මාන් රුෂ්ටි මොනවද කළේ? සල්මාන් රුෂ්ටි ලිව්වා නබිතුමා නරක පුද්ගලයෙක් කියලා. නමුත් මිනිස්සුන්ට දැනගන්න අවශ්‍ය වුණා සල්මාන් රුෂ්ටි කියන්නේ ඇත්තද කියලා. ඔවුන් කුරාණය අරගෙන බැලුවා. ඇත්ත නැත්ත දැනගන්න. පසුව ඔවුන් ඉස්ලාමය වැළඳගත්තා. අද ඇමරිකාවේ ප්‍රසිද්ධ පුවත්පතක් වන නිව්යෝක් ටයිම්ස් පවසනවා ඇතැම් ඇමරිකානුවන් අහනවලු මුස්ලිම්වරුන්ගේ බයිබලය අපට ලබාගත හැකිද කියලා. ඔවුන්ගෙන් සමහරෙක් තවම දන්නේ කුරාණය ගැන. ඔවුන් මුස්ලිම්වරුන්ගේ බයිබලය කියවන කැමති. ඒක හොඳයි. සත්‍ය ගවේෂණය කරන්න ආරම්භ කළාම ඒක හොඳයි. මම කතාවේ ආරම්භයේදී කුරාන් වැකියක් සඳහන් කළා. ඉස්ලාම් පරිච්ඡේදයේ 81 වැකිය. وقل جاء الحق وزاق الباطل ان الباطل كان زهوقا. අසත්‍ය මතයට සත්‍ය එල්ල කරනු ලැබුවොත් අසත්‍ය විනාශ වනු ඇත. අපිට භාවිත කරන්න තියෙන ඥානය නම් කඩුව. තර්කයේ කඩුව. හදවත් ජයගනු ලබන්නේ එවිටයි. එපමණක් නොවේ. අල්ලාහ් තාලා සර්ව බලධාරී දෙවියන් පොරොන්දු වෙනවා. කුරානයේ තැන් කිහිපයකම සඳහන් වෙනවා. තව්බා නම් 9 පරිච්ඡේදයේ 33 වැකියේ. සාෆ් 61 පරිච්ඡේදයේ 9 වැකියේ සඳහන් වෙනවා. ඒ වගේම ෆතක් පරිච්ඡේදයේ 28 වැකියේද සුළු වෙනසක් ඇති අවසානයක් සමග සඳහන් වෙනවා. හුවල්ලසී අර්සල රසූලහු බිල්හුදා. අල්ලාහ් දූතයෙකු එවා තිබෙනවා මඟ පෙන්වීමක් හා සත්‍යයක් සමග. එය අන් සියලු ආගම් අභිබවා යනු ඇත. ඉස්ලාමයේ අන් සියලු ආගම් පසුකර උසස් තලයට පත්වීමේ ඉරණම තීන්දුව ආගමක්. තවද අල්ලාහ් පවසනවා මුශ්‍රික්වරුන් ඒ කොතෙක් පිළිකුල් කළද ඒ එසේම වනු ඇත. ෆතක් පරිච්ඡේදයේ 28 වැකියේ මෙම වාක්‍ය පෙළට වෙනස් අවසානයක් දෙමින් පවසනවා. වකෆා බිල්ලාහි ශහීදා. එනම් සාක්ෂිකරුවෙකු වශයෙන් අල්ලාහ් ප්‍රමාණවත්ය. මම මගේ මේ ජිහාදය හා ත්‍රස්තවාදය සහ ඉස්ලාමී දෘෂ්ටිකෝණයන මෑයෙන් යුත් කතාව අවසන් කරන්න කැමතියි. ඇඩර් පියර්සන් කළෙක් ප්‍රකාශයක් සමඟ. ඔහු කීවා දිනක න්‍යෂ්ටිකාවි අරාබීන්ගේ අතර පත්වනු ඇතැයි බියවන මිනිසුන් අමතක කර තිබෙනවා. ඉස්ලාමීය බෝම්බය
දැනටමත් පතිත වී අවසන් බව. එය පතිත වුණා මුහම්මද් නබිතුමා ඉපදුණු දිනේ. ආඛිරු දාවානල් හම්දු රබ්බිල් ආලමීන්.